විශාල වශයෙන් ජනප්‍රියතාවයට පත් වී සිටින පත්වී ඇති අත්පවුර මැසටානේ චන්දුල අබේවික්‍රම මහත්මයා පිළිගන්නවා. එතුමා විශේෂයෙන් අද මෙතනට පැමිණියේ මෙම කුඩා සහ සුද්ධ මධ්‍යම සහ මෙම දේශීය ආර්ථිකයට අපි අපකැප වෙන වැඩසටහනක් මොනතරම් දුරට අපේ අමාත්‍යාංශ දෙක හරහා ඉදිරියට ගෙන යාමට උත්සාහ කිරීමෙන් රටට යම් පණිවිඩයක් දීමට අවශ්‍ය කරුණු ලබා ගැනීමට අපි අද මෙම වැඩසටහනේ අවසානයේ දෙනකොට අපි මොඩල් එකක් නිර්මාණය කරන්න උත්සාහ කරනවා. ඒක වර්කින් මොඩල් එකක්. මම දන්න හැටියට අපි අධ්‍යක්ෂකතුමී කියපු හැටියට මාගේ ජීවිතේ තාමත් පොඩි අවස්ථාවක සිට අද වෙනකන් මම ව්‍යවසායකයෙක්. මේ හැම අවස්ථාවකදීම ව්‍යවසායකයා කියන්නේ හැමතිස්සම තමා හිතන බලාපොරොත්තු දෙය ලැබෙන්නේ නැහැ. ඒක අවදානම් සහිත ගමනක්. අපි බොහෝ විට අපේ ජීවිතයේ යම් තැන්වල අපි අසමත් වෙලා තියෙනවා. අපේ බලාපොරොත්තු දේවල් ලබා ගන්නට බැරි වෙලා තියෙනවා. ඒ නිසා ව්‍යවසායකයෙක් අපි බලාපොරොත්තු වෙන පළවෙනි දේ තමයි අරමුණු කරා ළඟා වී තමාගේ සම්පත් නියමිතව පාලනය කොට තමාගේ ඒ අරමුණට ළඟා වීමට. මම හිතන්නේ මම දැකලා නැහැ. වගේ මේ ශාස්ත්‍රයේ මේ අවුරුදු 10ක විතර කාලය තුළ ලේකම්තුමාලා දෙන්නේ මේ ශාස්ත්‍රයේ පිළිබඳ නියෝජනය කරන එකම වේදිකාවට මෙන්නේ පැමිණලා තියෙනවා. මේක අති විශේෂ අවස්ථාවක්. ඒ වගේම මේ ශාස්ත්‍රයේ විවිධ අංශ නියෝජනය කරන මහතුරු මෙතන පැමිණලා සිටිනවා. ඒ නිසා මේ වැඩසටහන වෙනකොට අපි මොඩල් එකක් හදමු. අපි මේ මොඩල් එක ඩ්‍රයිව් කරන්න පුළුවන්ද? අපි ඒක ඉදිරියට ගෙනියන්නට පුළුවන්ද කියන එක අපි සාකච්ඡා කරමු. ඒක තමයි අද බලාපොරොත්තු වෙන්නේ. The Skills Development Fund, Sri Lanka's public-private partnership to address skills gaps and institutional capacities for skills development, partners with the Global Entrepreneurship Network, the largest global entrepreneurship ecosystem, to connect, understand, support and celebrate entrepreneurship. Now, එතනදී මම කියන්නේ මේ සුළු මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයෝ ව්‍යවසායකින් කියලා අපි SMEs ලා කියලා කියමු. මේ විවිධ වචන ඒ හින්දා අපි මෙතන ඉඳන් ඉදිරියට SMEs ලා කියුවම ඒ කියන්නේ සුළු මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයෝ. හරි? අර මයික්‍රෝ කියන සෙක්ෂන් එක ගැන මම අන්තිමේට පොඩ්ඩක් කතා කරන්න. ඒත් මම ආසයි මේක SME අයට වෙන් කරන සාකච්ඡාවක් විදිහට පටන් ගන්න. ඊට පස්සේ ඒක මම කනෙක්ට් කරන්න මයික්‍රෝ අයට. දැන් Skills Development Fund එක අපි පිටවෙලා තියෙන්නේ public private partnership එකක් හැටියට මේ skills gaps with institutional capacities with බලලා ඒකට යම් කිසි විසඳුමක් ලබා දෙන්න. ඒ මගේ තේරුම දැනම ඒකයි. එතකොට ඒක අපි දන්නවා මේ රටට ඉතාමත් වැදගත් අවශ්‍යතාවයක්. එතකොට මේවා ලබා ගැනීමේදී අපි ජාලගත වෙන එක ඉතාමත් වැදගත්. ඉතින් අද ගෝලීය ජාල තියෙනවා ගොඩාක් වැදගත්. ඉතින් ඒ දැන් මම කරුණාකාර අධ්‍යක්ෂක හැටියට ඉන්නවා ජාත්‍යන්තර ව්‍යවසායක ජාලය. ඒක තමයි ලොකුම ඒගොල්ලෝ දැන් ඒකට කියන්නේ ඉකෝසිස්ටම් කියලා. ඉකෝසිස්ටම් කියන්නේ ඔක්කොම පාර්ශවකරුවෝ එකතු වෙච්ච ජාලයක්. ව්‍යවසායකත්වයට සම්බන්ධ පාර්ශවකරුවෝ එකතු වෙච්ච ජාලයක් තමයි ග්ලෝබල් ආන්ටර්ප්‍රෙනර්ෂිප් නෙට්වර්ක් කියන්නේ. ඉතින් ඒකත් සම්බන්ධ කරගෙන තමයි අපි ඉදිරියට ජාලගත වෙලා මේ වැඩේ කරන්න බලමු. ප්‍රධාන ප්‍රශ්නය තමයි අපි දැන් අද රැස් වෙලා තියෙනවා මේක එක් නැටෝ එකක් නොවි. ඒ no action talking only වෙන්නේ නැතුව action එකක් වෙයි කියලා. පළවෙනි කාරණාව තමයි මේ රටේ අම්මගේ තාත්තගේ නමට ඔප්පුව තියෙනවා නම් දුවට බෑ පුතාට බෑ ව්‍යාපාරයක් ඒ ඉපනේ ව්‍යාපාරික කරන්න. මේක ඇත්තටම බොහොම සුළු දෙයක්. අපි ඉපදුනා නම් බර්ත් සර්ටිෆිකේට් එකක් තියෙනවා නැෂනල් ඩෙන්ටිටි කාඩ් එකක් තියෙනවා නම් ඒ නම්බර් එකේ අපේ ඇඩ්‍රස් එකක් තියෙනවා. ඒ ඇඩ්‍රස් එකට ව්‍යාපාරයක් ව්‍යාපෘති කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. අදම ගානේ මේ පණිවිඩයවත් අපේ ජනාධිපතිතුමාට කියන්න පුළුවන් නම් ඔය අවිධිමත් කියන ව්‍යාපාර බොහෝ විට ව්‍යාපෘති වෙනවා. අපිට ගවර්න්මන්ට් ඩිසිෂන්ස් වෙනස් කරන්න විදියක් නැහැ. අපිට පුළුවන් යෝජනා ඕන තරම් ඒවා දීලා තියෙනවා මම කියන්නේ ක්‍රියාත්මක වෙන්නේ නැති දේ. ඒනම ගොඩක් ව්‍යවසායකයන්ව දිරිගානන් ඉස්සලා ව්‍යාපාර ගැන උගන්වන්න ඉස්සලා ව්‍යාපාරයක් ව්‍යාපෘති කරන අවස්ථාව ලබා දෙන්න. ඒ වගේම accounting ගැන කිව්වා.
accounting ගැන ඇත්තටම පෙට්ටි කඩේ ප්ලේන්ටි කඩයක් හදන එහෙම නැත්නම් රොටි කඩේ හදන මනුස්සයා තමයි ශුද්‍ර ව්‍යාපාරිකයා. එයාට accountant කෙනෙක් recruit කරලා accounting කරගෙන යන්න විදියක් නැහැ. දැන් ඔබතුමා කව වාහනයක් ලීස් කරලා අරගන්න එක අවශ්‍ය නැහැ. දැන් මම කරන්නේ විදුලි සංදේශ හා සූර්ය බල ශක්තිය ක්‍රම සමීකරණ එක. මට අවශ්‍යයි crew cab. අද දවසේ Mitsubishi ආයතනයේ crew cab එකක් 89ක් වෙනවා. Mitsubishi Eclipse එකකුත් වෙනවා ඒ ගාන. එතන මට Eclipse එක ඕනේ මට crew cab එකක් තිබුණා නම් ඇති. ඒ crew cab එක 89ක් මගේ අතේ නැත්නම් මම leasing වලට යන්න ඕනේ. ඒ හින්දා අපේ යන්ත්‍ර උපකරණ මම දකිනවා ප්‍රාඩෝ මොන්ටෙරෝ ගන්න ව්‍යවසායකෙක් නෙමෙයි හින්දා මම බය නැතුව කියන්න පුළුවන් මම වියදම් කරන්නේ මගේ සුඛ විතරනේ. මම වියදම් කරන්නේ මගේ ආයතනයේ දියුණුවට අවශ්‍ය වාහනය ගන්න. 89කට වාහනයක් ගන්න මට 50% දැන් contribution එකක් කරන්න වෙනවා. මට එතකොට crew cab එකක් ගන්න බෑ. ඒවා තමයි රජාකිරිය ගන්න ඕන ක්‍රියාමාර්ග. daily collection අපි දන්නවා ඒක ප්‍රසිද්ධ රහසක්. හැමදාම හවසට මාකට් එකේ ගිහින් බලලා 510 එකතු කරනවා. ඇයි ඒ කට්ටියව නියමනය කරන්න බැරි? 60-70කට පොලියකට ව්‍යාපාර කරගෙන යන්න පුළුවන් කියලා මම නම් විශ්වාස කරන්නේ නැහැ. ඒව දැක තිත්ත ඇත්ත දැක මේ අමාරුවෙන් ව්‍යාපාර කරගෙන යන අපිව ඇත්තටම මම හිතන්නේ මම මේ ආයතනයේ සභාපතිතුමාට විශේෂ ස්තුතිවන්ත වෙනවා. මගේ ජීවිතේ පළමු වරට තමයි මේ අවස්ථාව හම්බුනේ මේ වගේ ෆෝරම් එකකට ඒ කියන්නේ ඉන්න බෝඩ් එකට ක්වෙස්චන් කරන්න. මොකද හැමදාම කතා කරලා බොහොම සතුටින් ඉස්සර යamak විතරයි දෙන්නේ. රන්මලි මොනවද මම දැන් ඉතු ලෙවල් 6 එක හදලා කොස්මෙටොලොජි වලදී. නමුත් මට STFL එක ගැන කතා කරන්න ඕනේ. මොකද අවුරුදු 13කට ඉස්සෙල්ලා මම ලියාගත්තේ මේ තරම් ගොඩක් කියනවා අවුරුදු 13කට ඉස්සෙල්ලා STFL ආයතනය තමයි NVQ කියන සිස්ටම් එක ලංකාවට ඉස්සෙල්ලා පටන් ගත්තා. එතන හිටියේ මම. එතකොට මේ සබ්නමැතිනිය තමයි ඒ සියල්ල පටන් ගත්තේ ප්‍රයිවට් පබ්ලික් පාර්ට්නර්ෂිප් එකක් විදියට. ඒ 2007 මට මතක විදියට. ඉතින් මේ ව්‍යවසායකෙක් වෙන්න නම් ඉස්සෙල්ලාම අපි පුහුණුවක් ගන්නවා. ඔබතුමා කිව්වා වගේම ඒ පුහුණුව ලබා ගන්න අපේ ළමයි මැලි වුණා. දන්නේ නැහැ. පස්සේ මේ NVQ සිස්ටම් එකේ කරිකුලම් එකක් හදලා සිස්ටම් එකක් හදලා අපිත් ඒවට දායක වුණා සම්ප්‍රදායික විදියට නයිඩ එක, ඊටෝටෙක් එක, PVC එක, විදියේ ඔක්කොම එකතු වුණා. එතකොට සම්ප්‍රදායික අපි කරිකුලම් හදලා මේ සියල්ල ට්‍රේනින් පටන් ගත්තා. ඒක ඉතාමත්ම දක්ෂ විදියට අපි ප්‍රචලිත කරලා මේක NVQ කරන්න ළමයි පෙළඹුණා. එතකොට 3 wheel හදාගන්න NVQ සර්ටිෆිකේට් එකක් තියෙනවා මෙතුමනි. එතකොට මේ තරම් දේවල් මෙහෙම කරලා පහුගිය කාලේ ඇත්තටම පොඩ මේ ගැන අවධානය යොමු වුණා. නමුත් මට හරියම සතුටුයි අද ලේකම්තුමාලා මැදිහත් වෙලා රජයේ මැදිහත් වෙලා ගරු සභාපතිතුමා ගරු ලයන පිටුමැතිතුමා එකතු වෙලා මේ වගේ කාර්යයක් පටන් ගැනීම. මොකද මේකේ මුලම වෙන්න ඕනේ පුහුණුවක් නැතුව කිසිම දෙයක් කරන්න බෑ. ඉතින් ඒක නිසා මම මතක් කරගන්න තා පුංචි දේවල් ටිකක් ඒ කාලේ අපි NVQ පුහුණුව පටන් ගත්තා. ඒ වගේම යුදහවුදා නිලධාරීන් පුහුණු කරා. සබ්නමැතිනිය මැදිහත් වෙලා ඒ මගේ අංශයෙන් මම කියන්නේ ඒ ඇරෙන්න සියලු අංශ ඉදිරියට ගෙනිච්චා. ව්‍යවසායික පුහුණුව කරා අපි. හම්බන්තොට කියලා ඉංග්‍රීසි පාඨමාලා කරා අපි. මෙන්න මෙතනත් එක. ඒ කියන්නේ මම කියන්නේ ඔබතුමා අද මේ කියපු හැම දෙයක්ම STFL ආයතනයේ පටන් ගත්තා. ඒ වගේම ලයිනර් පිටු මෙතුමාලා මේකට මැදිහත් වුණා. දැන් නව ආරම්භයක් නව පණක් මේකට ලැබීම ගැන මම ඉතාමත් සතුටු වෙනවා. ඒ වගේම ලයිනර් පිටු මෙතුමා ගැන කියන්න ඕන විශේෂයෙන්ම එතුමා අධ්‍යක්ෂකතුමා එන්නතන් සභාපතිතුමා ඉන්න කාලේ BTK පවා ඉතාමත් හොඳ දේවල් පටන් ගත්තා. නමුත් කරන්න බැරි වුණා. අර ඔබතුමී කිව්වා වගේ අර ලොක්තැනම ලොක් වුණා වගේ. ඉතින් ඒක අපි මේ අවස්ථාවෙන් ඉදිරියට ගෙනියන්න. මොකද මේක නවත්තන්න එපා. මේක තමයි අපේ රට අවශ්‍ය දේ. ගරු ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ස්තුතිවන්ත වෙනවා. නැවත වරක් මේ දේවල් පටන් ගන්න ව්‍යවසායකයෝ දිරිමත් කරලා මේක ඉදිරියට ගෙනියන්න ශක්තිය නැවත ඔබතුමාලා එවලා මේක ඇස්සකින් දැකලා මේක දකින්න ඕනේ. ඔබතුමාලා තමයි මේක දකින්නේ. ඒකතුමාලා තමයි මේ සත්‍ය ගෙනියන්නේ එතුමා ගාවට. මේක දැකලා මේ සත්‍ය දැකලා ලයනර් පිටු මැතිතුමාගේ මේ දක්ෂතාවය මේ ආයතනයේ දක්ෂතාවය දැකලා මේ දේ කරන්න ඉතින් ඔබතුමාලා ආපෙන් ගැන මගේ ස්තුතිය පුදන්න. මේ STFL එකට මේ දේවල් කරන්න ශක්තිය තියෙනවා. මෙතුමියට ශක්තිය තියෙනවා. ඒ වගේම එක්ස්පීරියන්ස් තියෙනවා. මම ඒක පැහැදිලිවම කියනවා. මොකද අවුරුදු දැන් 13ක් 14ක් මම STFL එක යටතේ වැඩ කරලා තියෙනවා.
private public partnership එකක් විදියට. ඒ වගේම මට මතකයි මම 2007 ඉඳන් 2014 වෙනකම් උත්තිකුණු අධිකාරී ප්‍රධාන උපදේශිකා විදිහට හිටියා. ඉතින් මේ හැම අත්දැකීමක් තිබුණාට අපි අපරාධ නිකන් අපේ දැනුම කුසලතා සියල්ල බලපෑමට යවනවා. අපේ රටේ අයට පහුණුවක් නැතුව විශ්වාස පටන් ගන්න බයයි. ඇත්තම දේ ඒක තමයි බයයි. යාට ශක්තියක් confidence they don't have confidence. ඒක ප්‍රධානයි. ඒ නිසා මම හිතනවා අපි මේ කාරණා පිළිබඳ විශේෂ අවධානයක් යොමු කරමින් ජපානයේ වගේ රටවල් විශේෂයෙන්ම දිනුනේ මේ සුළු පරිමාණ කර්මාන්ත විසායක ශ්‍රේෂ්ඨයි. ඒ නිසා අපි මෙතන ඉන්න විවිධ ශ්‍රේෂ්ඨවල විසායකයෝ ඉන්නවා. ඒ ශ්‍රේෂ්ඨ තුල ඔබ යම් ජයග්‍රහණ ලබාගෙන තිබෙනවා, ඉස්සරහට ඇවිල්ලා තිබෙනවා. ඒ වගේම මම දැක්කා සර්වේ රිපෝට් එකක් මේ මට ලැබුණා. මේක සිලෝන් චේම්බර් ඔෆ් කොමර්ස් US ආයතනයක් එක්ක කරපු සමීක්ෂණයක ප්‍රතිඵල ගලා තිබෙනවා මේ කොවිඩ් එකත් එක්ක. මේකේ තියෙනවා top 5 interventions required by firms SME sector. මොනවාද ඒලා ඉඳලා තියෙන intervention වෙන්න ඕන ප්‍රධාන කරුණු පහ. එකක් තමයි financial assistance package. පළවෙනි අවශ්‍යතාවය හැටියට හඳුනාගෙන තිබෙනවා. tax relief exemption මෙතුමිය කිව්වා වාහනයක දැන් තිබෙන මිල ගන්න ගියාපුවාම roof cap එක කියන ප්‍රශ්නය පැහැදිලි කළා. තුන්වෙනි එක change of labor laws to allow more flexibility. හතරවෙනි එක fast track digitizing border regulatory operations. assistance in obtaining production input. මෙන්න මේ පහ තමයි SME sector එකේ මේ COVID එකත් එක්ක short term බොහොම කෙටි කාලීනව ඒ අය හඳුනාගත්තු ප්‍රධාන ඉන්ටර්වින් කරන්න ඕන අංශ පහයි. ඒ නිසා මම හිතනවා අමාත්‍යාංශයේ ලේකම්තුමා ඉන්නවා. අපිට අපේ අමාත්‍යාංශයේ පැත්තෙන් අපි ගන්නවා විශාඛයන්ට අවශ්‍ය වන ලේබර් ෆෝස් එක ශ්‍රම බලකාය අපි දෙන්නට අවශ්‍යයි ස්කිල් ලේබර් ෆෝස් එක. ඒක තමයි ප්‍රධාන අරමුණ. ඒ ලේබර් ෆෝස් එක මෙතුමිය කිව්වා වගේ MVQ level qualification තියෙන national vocational qualification එක අපේ රටේ තිබෙන පිළිගත්තු recognize ඒක අපි දිනු කරන්න උත්සාහ කරලා තිබෙනවා. ඔබතුමිය ඊට කාලේ කරිකුලම් සමාහට ඒවා තාම යන්නේ. ඒවා අපිට වෙනස් කළ යුතුයි. අපි මේ එන ජූලි 15 වෙනිදා ලෝක තරුණ නිපුණතා දිනේ අපි ස්කිල් පාස්පෝර්ට් එකක් අපි ලොන්ච් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉන්ඩස්ට්‍රි එකේ අවුරුද්දක් එක්ස්පීරියන්ස් තියෙන NVQ ගත්තු අයට ස්කිල් පාස්පෝර්ට් එක ලබා දෙන්න ක්‍රමවේදයක් අපි හදලා තිබෙනවා. ඒකත් එක්ක මේ රටේ මා හිතනවා ඒ মালටි ස්කිල්ස් තියෙන ශ්‍රම බලකායක් නිර්මාණය කරන්න අවශ්‍ය පදනම අපි සකස් කරමින් තිබෙනවා. ඒ නිසා අපි අර out of the box විදිහට සම්ප්‍රදායික චින්තනයේ නිලධාරීන් බොහොම විට සම්ප්‍රදායික චින්තනයෙන් බැහැර වෙන්න බොහොම අමාරුයි. නමුත් අපි බලාපොරොත්තු වෙනවා මේ චින්තනයෙන් වෙනස් වෙලා මේ රටේ අවශ්‍ය වන ආර්ථිකය ශක්තිමත් කරගන්න. අපට අවශ්‍ය වන වැඩ පිළිවෙලකට යන්න රජයේ නිලධාරීන් ඒ තමන්ගේ නීති රීති rules and regulation ගැන විතරක් ඉඳගෙන මේ සීමාවෙන් පිටට ගිහින් අපිට හිතන්න අවශ්‍යයි. SME sector අපි ගොඩක් ආදරෙයි. මගේ රැකියා ජීවිතේ මම ආරම්භ කළේ උපදේශාපතිවරයෙක් හැටියට 1980. බොහොම දුෂ්කර දිස්ත්‍රික්කයක මොනරාගල මඩුල්ල ප්‍රදේශයේ සීමලාංගුව පිටුල අපි ඒ කාලේ SME අයට උදව් කරන්න ගිහිල්ලා යම් යම් ප්‍රශ්න වලට මුහුණ දුන්නා. මට මතකයි ඒ තරුණේ කාපෙන්ටි සෙක්ටර් එකේ SME සෙක්ටර් එකේ කර්මාන්තය පටන් ගත්තා. උත්තර කාර්මික ජනපදයේ ඉදමුකුත් අරගෙන කර්මාන්තය පටන් ගත්තා. රුපියල් 25000 ණයක් ඒ කාලේ ලංකාවේ ග්‍රීන් ගත්තේ බොහොම සුළු ණය. අපකාරයෝ හිටියේ නෑ. එයාට හොයාගන්න පස්සේ මමත් මගේ හිටපු දෙවෙනි නිලධාරියා අපි දෙන්න අප වෙලා තමයි රුපියල් 25000 ණය මුදල ඒ වෙලාව දුන්නේ ආරම්භ. ඒ තරුණයා රාජකාරී ජීවිතයේ මුල්ම කාලේ ඉතින් අපි ටිකක් අපිට ඇඳිත් තියෙනවා. මෙයාට උදව් කරන්න ඕනේ කියලා කොහොමද මෙයාට මේක ණය ගෙවා ගන්න බැරි වුණා. අන්තිමේ අපිට අපකාරයට විරුද්ධව නඩුත් දැම්මා. උසාවිත් යන්නවා.
ඉතින් ඒ වගේ අපි රජයේ නිලධාරීන් හැටියට මේ ශේෂ්ත්‍රයේ අයට උදව් කරලා අපි ඒකෙන් බලාපොරොත්තු වෙන උපදේශාපතිවරයෙක් හැටියට මේ ව්‍යවස්ථාපිත නීති විතරක් කරන එක නෙමෙයි අද ප්‍රාදේශීය ලේකම්වරයෙකුගේ කාර්යභාරය වෙන්නේ. මේ උපතුමාලා ඔබතුමියන්ලා වගේ ශේෂ්ත්‍ර ගැන අපි අවධානය යොමු කළ යුතුයි. ඒකයි රටේ ආර්ථිකය ගොඩනගා ගන්න පුළුවන්. අපි උත්සාහකට පර්මිට් එකක් දෙන එක, ඒවත් නැත්නම් වැලි පර්මිට් එකක් දෙන එක. ඒක නෙමෙයි වෙන්නේ. ඒ නිසා අපි මේ ඉතිරියට ප්‍රාදේශීය ලේකම්වරුන්ට වෙබිනාර් එකක් තිබ්බා. අපේ ඵලදායකා ලේකම් කාර්යාලය හරහා අපි කොහොමද මේ පෝස්ට් කොවිඩ් එකත් එක්ක අපේ විශේෂයෙන්ම මේ වගේ ප්‍රජාව ඉලක්ක කරන්න ප්‍රාදේශීය ලේකම්වරයෙකුගේ කාර්යභාරය කොහොමද වෙන්න ඕනේ? ඔබතුමිය කිව්වා පියස තිබෙනවා ග්‍රාම නිලධාරී සමුද්‍රි නිලධාරී එතන ඉන්නවා. නමුත් මේ ශේෂ්ඨයට සමහර වෙලාවට අවශ්‍ය සහායක් ගන්න උදව් කරන්න නිලධාරියෙක් නැහැ. සමාජ මේ අමාත්‍යාංශයේ ප්‍රාදේශීය මට්ටමේ නිලධාරියෙක් නැති වෙන්නේ. හැබැයි ඉන්නවා හැම ග්‍රාම සේවා කොට්ටාසයකම ආර්ථික සංවර්ධන නිලධාරි කියලා. ඉකොනොමික් ඩෙවලොප්මන්ට් ඔෆිසර්. ඉතින් මෙයා තමයි මේ ශේෂ්ත්‍ර ගැන බලන්නේ. ඉතින් ඒ නිසා මම හිතනවා මේ වගේ මම කියන්නේ ඒකයි සම්ප්‍රදායෙන් බැහැර අපේ ඉන්න subordinate officers, field officersලා මේ ශේෂ්ත්‍ර වලට අපි එකතු කරගන්න අවශ්‍ය වෙන ඒ විප්ලවීය වෙනසකට මේ රටේ යන්න අවශ්‍යයි. ප්‍රාදේශීය පරිපාලනය, දිස්ත්‍රික් පරිපාලනය, පළාත් පරිපාලනය තුල. ඒ නිසා අපි මම හිතනවා මේ දේවල් අපිට කරන්න පුළුවන්කම තිබෙනවා රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයත් සම්බන්ධ කරගෙන එවැනි ප්‍රාදේශීය මට්ටමේ යම් ප්‍රශ්න තිබෙනවා මේ ශ්‍රේෂ්ඨයට අපිට ඒ අය සම්බන්ධ කරගෙන විශේෂයෙන්ම බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකක් කරන්නේ කොහොමද? ඒකෙද තිබෙන ප්‍රශ්න මොනවද? ඒ වගේම ඒ අයව ශක්තිමත් කරන්න ඒ අදාළ බැංකු ජාල හරහා ප්‍රාදේශීය මට්ටමේ වැඩපිළිවෙළ ක්‍රියාත්මක කරන්න අනිකුත් අමාත්‍යාංශවල සහාය ලබා ගන්නට පුළුවන් වැඩපිළිවෙලකුත් මේක යා යුතුයි. ඒ නිසා මම දීර්ඝ වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. විශේෂයෙන් මේ නිපුණතා සංවර්ධන ආරම්භ අපි මෙතුමට මම කිව්වා දැන් රැකියා නැති විශාල ප්‍රමාණයක් අපේ සමාජයටත් එකතු වෙනවා. විශේෂයෙන්ම පුද්ගලික අංශය අපි ගන්නවා. මේ විශාල අපේ ත්‍රිපාක්ෂික කමිටුවක් තිබෙනවා. ත්‍රිපාක්ෂික කාර්ය සාධක බලකාය කැමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් කම්කරු අමාත්‍යාංශයේ උදේ වරුවේ ඔබතුමාලා නියෝජනය කරන බක්මාලත් ඇති එම්ප්ලොයි ෆෙඩරේෂන් එක TFC එක ඒකත් එක්ක ඒ වගේම ට්‍රේඩ් යුනියන් සේවකයන් නියෝජනය කරන වෘත්තීය සමිති රජයේ හැටියට අමාත්‍යාංශයේ කම්කරු දෙපාර්තමේන්තුව අපි සාකච්ඡා කරලා අපි ගත්තු යම් යම් වැඩපිළිවෙළ වල තිබුණා එකඟතාවයන් තිබුණා. ඒක සැප්තැම්බර් මාසයේ දක්වා අපි කන්ටිනියු කරන්න දීර්ඝ කරන්න තීරණයක් ගත්තා. අලුත් අයවැයක් ආපුහම මම හිතනවා මේ ශේෂ්ඨයේ විශාල සහන තවදුරටත් ලැබෙන්න පුළුවන්. ඒ දක්වා මේ කෙටි මාස 3ක කාලයේ අපි මේ ත්‍රිපාක්ෂිකව දක්වපු එකඟතාවයේ සැප්තැම්බර් මාසයේ වෙනකම් ඉදිරියට යන්න විශේෂයෙන් නියෝජනය කරන හාමුදුරුවන්ගේ සම්මේලනය ඒ වගේම භෞතික සමිති එකඟතාවයකට ආවා. ඒ නිසා මම හිතන්නේ ඉදිරියේ ඔබතුමාලාගේ ශේෂ්ඨයට විශේෂ අවස්ථාවක් ලැබෙයි. ඒ වගේම මෙතුමට කිව්වේ අපි රැකියා අහිමිවන යම් පිරිසක් ඉන්නවා නම් මේ ශේෂ්ඨ මහා පරිමාණ ශේෂ්ඨය. ඒ වගේම විදේශ රැකියා නැති අය රැකියා අහිමි වෙලා දැන් ලංකාවට එනවා. මේ අය අපි හඳුනගමු. මේ අයගේ ස්කිල්ස් තියෙනවා. මේ අයව රීස්කිල්ස් කරන්න, අප් ස්කිල්ස් කරලා අවශ්‍ය වන ලේබර් ෆෝස් එක අපිට දෙන්න පුළුවන් නම් විශේෂයෙන්ම අද ඩිමාන්ඩ් එකයි ලේබර් මාකට් එකේ මොකක්ද අවශ්‍යතාවය කියන එක බලලා ඇග්‍රෝ බේස් ඉන්ඩස්ට්‍රි වල ඒ වගේම හෙල්ත් සෙක්ටර් එකේ සමහර ඉන්ඩස්ට්‍රීස් වල අපි දකිනවා අවශ්‍යයි ස්කිල් ලෙවල්. අන්නේ අයව ෂෝට් ටර්ම් විදියට ට්‍රේනින් කරලා ඒ ස්කිල් එක දීලා මේකේ නිපුණතාවය දීලා අරමුදල මගින් මේ නිපුණතා සම්බන්ධන අරමුදල මගින් ඒ අයව වෙනද පොළට රැකියා වෙනද පොළට ඇතුල් කරන එක මා හිතනවා අපිට වගකීමක් බාර ගන්න තිබෙන දෙයක්. ඒ නිසා ව්‍යවසායකින් හැටියට ඔබව ශක්තිමත් කරන්න මේ අමාත්‍යාංශය හැටියට අපේ මේ නිපුණතා සම්බන්ධන අරමුදල මගින් අවශ්‍ය පුහුණුව දැනුම ඒ කුසලතාවය
ලබා දෙන්න වැඩපිළිවෙලකට දැන් ප්‍රවේශ වෙලා තිබෙනවා. ඒ තවදුරටත් ශක්තිමත් කරමින් ඔබතුමන්ලාගේ ශේෂ්ඨ වලට අවශ්‍ය වන ස්කිල් එක අවශ්‍ය ලේබර් ෆෝස් එක අපිට හරියට කිව්වෝ. අපි ඒකත් අපේ තියෙනවා .net එක රැකියාව මිනිස්පල රැකියා දෙපාර්තමේන්තුවේ දිස්ත්‍රික් මට්ටමින් රෙජිස්ටර් වෙච්ච විශාල පිරිසක් ඉන්නවා මේ රටේ. ඒ අයව හඳුනාගෙන ඒ අයව පුහුණු කරලා ඒ අයව අපට පුළුවන් නම් සප්ලයර්ස් හැටියට එතනට දෙන්න මේ දෙකම අපට ඉස්සරහට අරගෙන යන්න පුළුවන්කම. ඒ නිසා අපි අපේ රටේ ව්‍යවසායකත්ව කල්චර් එක නැහැ. ව්‍යවසායකයන් නිර්මාණය කරන කල්චර් එක බොහොම අඩුයි. ඒක තමයි වෙන්න ඕනේ. අපි රාජ්‍ය රැකියාවක් හරි උත්තරීකාංශයේ රැකියාවකට වඩා අපට පුළුවන් නම් මේ වගේ ව්‍යවසායකයන් නිර්මාණය කරන්න අපේ කුඩා පරිමාණ සුළු පරිමාණ ශේෂ්ත්‍රී මධ්‍යම පරිමාණ ශේෂ්ත්‍රී ඒ වගේම අර සූත්‍ර කියන ඉතාම වැදගත් මේ රටේ ඉන්ෆෝමල් සෙක්ටර් ඉතාමත්ම වැදගත් ශේෂ්ත්‍රයක්. ඒ ගැන අපි විශේෂ අවධානය යොමු කරන්න ඕන. අපි ILO එකත් එක්ක එකතු වෙලා මේ ළඟදී විමර්ශනයක් කළා, සර්වේ එකක් කළා මේ අයට කොහොමද සෝෂල් සිකියුරිටි සිස්ටම් එකක් මේ වගේ ක්‍රයිසිස් එකක් ආපුවම කරන්නේ. නිර්දේශ ගීතයක් ඉදිරිපත් කරලා තිබෙනවා. රුපියල් 5000 අපි මාස කිහිපයක් දුන්නා. නමුත් ඒක ඉස්සරහට කොහොමද අපි එවැනි සෝෂල් සිකියුරිටි සිස්ටම් එකක් මේ රටේ ඒ අයට අපි අරගෙන යන්නේ. ඒක අවශ්‍යයි ඉස්සරහට බලන්න. එහෙම නැත්නම් මේ අය විශාල ප්‍රශ්න ගණනාවකට මුහුණ දෙන්න. ඒ නිසා මේ පිරිස මේ සුළු මධ්‍යම පරිමාණ ව්‍යවසායකයන් වගේ මම හිතන හැටියට මේ රටේ නිෂ්පාදනය මේ රටේ ජාතික සම්වර්ධනය දායකවන ඉතාමත්ම වැදගත්ම කණ්ඩායමක් බව ප්‍රකාශ කරමින් විශේෂයෙන්ම රටේ නිලධාරි යාන්ත්‍රණය මේ පුද්ගලිකාංශයත් එකට එකතු වෙලා ගියොත් තමයි අපේ රටේ ජාතික සම්වර්ධනයේ ඉලක්ක අපට සම්පූර්ණ කරගන්න පුළුවන්. ඒ නිසා අවසාන වශයෙන් මම නැවතත් මේ නිපුණතා සම්වර්ධන ආරම්භයේ සභාපතිතුමන් අධ්‍යක්ෂක මණ්ඩලයේ මේ ආරම්භ කරපු වැඩපිළිවෙල තාමත් අගය කරමින් අමාත්‍යාංශයේ ලේකම්වරයා හැටියට මේ සඳහා දිය හැකි සෑම සහායක්ම ලබා දීමට මේ අවස්ථාවේ ප්‍රකාශ කරමින් මගේ වචන කීපේ සමාප්ත කරනවා. සංකල්පේ බලාපොරොත්තු වුණා මේ ආයතනයට මුදල් ලබා ගැනීමේ මේ මුදල් පාලනය කිරීම සඳහා මෙන්ටරින් සෙක්ටර් වෙනම මධ්‍යස්ථානයක් ඒකට දීකරත් මේ පාලනය කරන සඳහා ඒකට ලේකම්තුමාගේ අධීක්ෂණය යටතේ ඉන්ටර්නල් ඔඩිට්ලා ඒක සෙන්ට්‍රල් බැංකුවේ අපි සමාජිකේ අපේ අධ්‍යක්ෂක මණ්ඩලය ඒ ආකාරයේ යටතේ මේක පාලනය කිරීමට බලාපොරොත්තු. ඒ බලාපොරොත්තු වෙනකොට මේ විවස්ථායකයන්ට මේ මෙතනින් අරමුදල් සහ අනිත් දේවල් පාස් කරලා ලබා දෙන තව ආයතනයක් තියෙනවා පිටත් කියන ආයතනය. සමස්තයක් වශයෙන් SDF කියන ආයතනයට ආයතන දෙකක සහයෝගීතාවය බලාපොරොත්තු වෙනවා. එකක් තමයි සහන ලබා ආරමුදල් ලබා ගැනීමේ පාස්කම් ලබා දෙන ආයතන ආරමුදල් මොනිටර් කරමින් ව්‍යවසායකයන්ට ලබා දීලා ව්‍යවසායකයන් ඒක ආපස්සට එයාගේ ව්‍යාපාරයේ දිනුමින් පාදයට ආපස්සට ඒ ගෙවීම කොහොමද එන්න ඕන කියන එක හරියට. ඒක තමයි මේ සටහනේ මූලික සංකල්පය වෙලා. සම්බන්ධ වෙලා කරන්නේ SME sector එකට equity investors ලා introduce කරන එක මේ පිටරටින් අපේ අනිත් ආයතන වල සහයෝගයෙන් ලංකාවට ආයෝජකයන්ව ගෙන ගන්න එක තමයි අපි මෙතනදී ඉන්වෝල්ව් කරන්නේ. මෙතනදී අපි we have signed that MOU also, so we have identified like 5 main goals, sir. So I think all these goals, we've already discussed earlier, and then I'll just quickly brief you through some of the goals that we identified. Looking at it, can I tell all these goals? But we have briefed, so one of the goals is actually upskill human capital. So තුමාගේ දේශනින් කියුණා එක ඊට පස්සේ අපිට අපේ ඉදිරි තේරුම් ගත්තා මේක එක්කම conduct skill matching and deployment through a skill gap analysis for each industry. So ඒක geographically අපි කරන්න ඕන කියන එක. ඊට පස්සේ enable එකක් මෙතනදී එකක් කියුනේ අපි ඇත්තටම ආයතනයක් විදිහට අපි
මෙතුමාගේ ආයතනත් එක්ක එකතු වෙලා අපි කරන්න බලාපොරොත්තු වෙනවා. enabling research and development through academia and industry collaboration. අතර මේක මෙතනදී තුඟක් අය කියන්නේ මෙතනදී ඉතාමත් මම හිතන්නේ වැදගත් කාරණයක් තමයි ඉන්ඩස්ට්‍රි එක අපේ රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් ඇකඩමියා වල තිබ්බට ඒක ඇත්තටම මේ ඉන්ඩස්ට්‍රි එකට ෆ්ලෝ වෙන්නේ නැහැ. එතනදී අපේ ආයතනයක් විදිහට අපිට ඒක නර්චර් කරලා ඒක SME සෙක්ටර් එකට ගේන්න පුළුවන්. මොකද SME සෙක්ටර් එක ඇකඩමියා වලට යන්නේ නැහැ. මේ ඉන්ඩස්ට්‍රි R&D පැත්තෙන් මේ ඇසිස්ටන්ට් එක ගන්න. එතනදී අපිට ඒක කොමර්ෂල් මොඩල් එක සමහරවිට අපි විපරීතව ගත්තොත් R&D කිතුම මොකක්ද ප්‍රොඩක්ට් R&D කියවම එතන ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් විතර නෙවෙයි ඒක මාකටිංగ్ ඩෙවලොප්මන්ට් ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් දෙකටම R&D කියන එක ඉම්පෝටන්ට්. ඒක මොකක්ද යුනිවර්සිටිස් වල අලුත් තියරිස් තියෙනවා. ඉතින් ඒවා SME සෙක්ටර් එකේ ෆ්ලෝ එකදී ලොකු ප්‍රශ්නයක් අපි අයිඩෙන්ටිෆයි කරගෙන තියෙන නිසා අපිට ඒක මෙයා කනෙක්ට් කරන්න පුළුවන්. ඒකත් තමයි වැදගත් එක තමයි access to funding. access to funding කරන්න අපේ ආයතනයේ කරන්න පුළුවන්. ඒක මම මේ මිස්ටර් පොන්ටිනාල්තුන් මහත්මයාත් එක්ක වැඩ කරලා තියෙනවා. මම මේ ලක්ෂර ආයතනයේ අධ්‍යක්ෂ ජෙනරල් CEO වගේ හිටියා මේ යටතේ. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එකත් එක්ක මට මොකද SME සෙක්ටර් එකත් එක්ක අපි ඩීල් කරලා තියෙනවා මේ සම්බන්ධව. ඉතින් මම හිතනවා හොඳ කොලැබොරේෂන් එකකින් ඉස්සරහට යන්න පුළුවන් වෙයි කියලා අපේ ආයතනයේ මගේ ආයතනයේ. අපි මෙතන හදන මොඩල් එකක්. ඉතින්දී අපි බලාපොරොත්තු වෙනවා මේ ඔබතුමාලාගේ ඉන්පුට්ස් මේක. දැන් මම මේක සරල වශයෙන් මම කිව්වොත් අපි බිම් මට්ටමින් ප්‍රාදේශීය වශයෙන් මේ ගම්පහ ව්‍යවසායිකයෝ තමයි අපි මොඩල් එකක් හැටියට මොකද මේ සේන ව්‍යවසායිකයෝ කියන මොඩල් එක තමයි අපි භාවිත කරන්නේ. එතන පබ්ලික් තියෙන සාරිය පරිණාමයේ මහාගේ කාර්ය මණ්ඩලයේ අධ්‍යක්ෂ මණ්ඩලය අපි එතන ඒක භාවිත කරනවා මොඩල් එකක් හැටියට. එතෙන්දි වෙන්නේ ඒගොල්ලෝ සේනා ව්‍යවසායිකයෝ හදලා තියෙනවා සාධනයක්. එතෙන්දී මේ ප්‍රදේශයේ තියෙන කුඩා ව්‍යාපාර, සුළු ව්‍යාපාර සහ සුළු ව්‍යාපාර පිළිබඳව සොයා බලනවා. එතකොට සමහර දර්ශනයක් වශයෙන් ගත්තොත් අපි හිතමු ඒ ප්‍රදේශයේ තියෙන කුඩා ආයතනයක අපි හිතමු දර්ශනයක් වශයෙන් බීඩ් සර්වර් එකක් දාන්න ඕනේ කියලා. මෙතන ගත්ත ඉන්ඩිවිජුවල් ලෙවල් 3 4 ගත්ත ළමයෙකුට ගම්පහ ප්‍රදේශයේ එක්තරා ගමක බීඩ් සර්වර් එකක් දාන්න ඕනේ. නමුත් මේ දරුවාට අවශ්‍ය ඉන්වෙස්ට්මන්ට් එක නැහැ, මුදලක් නැහැ. ඒකෝට දැන් මෙයා මේ ළමයා බැංකුවට ගියොත් එතන ඉල්ලනවා එයාට collateral funds. අර ඉස්සෙල්ලා කියපු අපේ ලේකම්තුමා කිව්වා වගේ එයාට ණයක් ලබා ගැනීම සඳහා දෙතුන් දෙනෙක් ඒගොල්ලන්ට ගාරන්ටි එකක් දෙන්න ඕනේ. ඉතින් ගාරන්ටි සහය ගන්නත් බෑ. මෙන්න මේ වගේ ප්‍රශ්න තමයි බිම් මට්ටමින් තියෙන කොටිවිකෝ ප්‍රශ්නේ. අපිට මෙතන විශාල කතාවක් කියන්න පුළුවන්. මම ඒක තමයි ඉස්සෙල්ලා කිව්වේ මම කියනකොට අපි මේ තාක් වෙනකොට අපි හැමෝම කතා කරලා තියෙනවා. අපි මේ පරිශ්‍රණ කරලා තියෙනවා. පරිශ්‍රණ වාර්තා ඉදිරිපත් කරලා තියෙනවා. මේකට රිසර්චස් කරලා තියෙනවා. නමුත් බිම් මට්ටමට ගියාම මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. ඒකෝට මේ ප්‍රශ්නේ හැමදාම උඩු දුවන ප්‍රශ්නයක්. ඒ නිසා අපි මේ මෙතුමාගේ අමාත්‍යාංශයේ ප්‍රචාර අමාත්‍යාංශය ඒ අමාත්‍යාංශයයි අපේ විකෘත අමාත්‍යාංශය එකවරට අපි මේකට විසඳුමක් හොයන්නට ඕන. මේ විසඳුමක් දෙන්නේ නැත්නම් මේ ප්‍රශ්නේ හැමදාම කතා කරගෙන ඉන්නවා. ඒක මේ අමාත්‍යාංශයේ අවුරුදු 10ක් විතර මම ඉන්නවා එක තනතුරු වල එදත් කතා කරු එක දැනුත් කතා කරනවා මේකට විසඳුමක් ලැබුණ නැත්නම් හෙටත් කතා කරනවා. ඒ නිසා දැන් අපි හිතුවේ මෙතන අපි දැන් හදන මොඩල් එකක්. මොඩල් එක තමයි අතන දැන් අර SDF කියන ආයතනය තියෙනවා. මේක නිකුත් සංවර්ධනය කරන ආයතනයක්. මේ ආයතනයත් එක්ක අපි හොයාගන්නවා අර වීඩියෝ කියන ආයතනය, ඔබතුමාගේ ආයතනය අපිට ඒක සම්බන්ධ වෙලා තියෙනවා. අපි මේ තුනත් එක්ක අවබෝධ දිනුසක් අසම් කරලා අපි එතුමාට දෙනවා ව්‍යාපෘති වාර්තාවක් අන්තර්ජාතික වශයෙන් අපිට මුදල් හොයා දෙන්න පුළුවන් ද කියලා. එතුමා අපිට කියලා තියෙනවා හොඳ ප්‍රගති හොඳ ව්‍යාපෘති වාර්තාවක් දුන්නොත් එතුමාලට පුළුවන් කම එතුමාගේ ආත්ම ශක්තිය අනුව අන්තර්ජාතික මට්ටමේ මේ වාර්තාව ඉදිරිපත් කරලා විවිධ අංශවලින් සමහර විට ග්‍රාන්ට් එකක් එන්නට පුළුවන්, සමහරට අඩු ඉන්ට්‍රස්ට් එකකින් ණයක් ගන්නට පුළුවන් කියන එක එකක්. අනිත් එක මේකත්තුමනි මෙවැනි වාර්තාවක් මෙවැනි ප්‍රොජෙක්ට් වාර්තාවක් දෙපත් වූ ඔබතුමාගේ අමාත්‍යාංශයට සමහර විට අපිට යම්කිසි ආරම්භයක් ලබා ගන්න පුළුවන් මේ වාගේ මොඩල් එකක් ක්‍රියාත්මක කිරීමට.
අපි මෙතන උත්සාහ කරන්නේ මේ මොඩල් එක ඩ්‍රයිව් කරන්න. මේක පුළුවන්ද? මේක ඇතුලේ ගැටලු මොනවද? ඒ ගැටලු වලට විසඳීම් මොනවද? අන්න ඒවට ඉන්පුට් කරන තමයි අපි මධ්‍යම බැංකුවේ අධ්‍යක්ෂකතුමාට හඳලා දෙනවා. ඉතින් අපි විල්සන් ගුණත් මහත්මයා ඉතාම දක්ෂ ව්‍යවසායකයෙක් ඒක අපිට ගන්න පුළුවන් ප්‍රයත්න ප්‍රශ්න තියෙනවනේ. මෙතන ගුණාදර මැදිරියේ ඉන්නවා. අපි ඒ සංගමේ සහභාගීතුමා ඉන්න සාලිවදන මැතිතුමා අපි මේක දැන් උත්සාහ කරමු මේක කරන්න පුළුවන්ද කියන එක. අපි දැන් ගමු නිදර්ශනයක් වශයෙන් ඔය ව්‍යවසායකයෝ ගම්පහ ව්‍යවසායකයන්නේ චීන ප්‍රදේශයේ. අපි මේක මොඩල් එකක් හිතලා ගත්තාම අපි එක මොඩල් එකක් ගමු. දුෂ්කර ගම්මානයක සිටින යම්කිසි පවුලකට නැත්නම් පවුල් කණ්ඩායමකට යම්කිසි ව්‍යවසායයක් යම්කිසි වෙළඳාමක් යම්කිසි ඉන්ඩස්ට්‍රි එකක් පටන් ගන්නට ඕනේ. එයාට තියෙන ප්‍රශ්න මොනවද? එයාට තියෙන පළවෙනි ප්‍රශ්නේ මුදල් ලබා ගැනීම. ඒකට මුදලක් ලබා ගන්න යුතුයි. දෙවෙනි ප්‍රශ්නේ ඒ මුදල් ලබා ගන්නේ කොහෙන්ද? ඒකට එම මුදල් ලබා ගන්නවා නම් බැංකුවකින් ඇතුළේ ප්‍රශ්න මොනවද? මොනවද තියෙන ප්‍රශ්න? පළවෙනිම ඉල්ලන්නේ ප්‍රොජෙක්ට් රිපෝට් එක. මේ අපිට බොහොම දැනගන්න ඉල්ලනවා ව්‍යාපෘති වාර්තාව ඉල්ලනවා පළවෙනිම. ව්‍යාපෘති වාර්තාව අඩංගු වෙන්න මොනවද? අර MBA රිසර්ච් එකක් කරනවා වගේ එක කියන්න ඕනේ. ඒ මනුස්සයා පුළුවන් දේ වැඩේ කරන්න. ඒ දින දාමත්ම දුප්පත් දිය ළමයාට ඒ ළමයාට පුළුවන් රිසර්ච් රිපෝට් එකක් කියන්න. ඉතින් මේක අපිට කියනවා. ඔය මෙයාට රිසර්ච් ප්ලෑන් ඕන, මෙයාට මාකටිංగ్ ප්ලෑන් එක දෙන්න ඕන, මෙයාට බිස්නස් ප්ලෑන් එක දෙන්න ඕන, මෙයාට කැෂ් ෆ්ලෝ එක දෙන්න ඕන. මේක කරන්න බෑ. එහෙමනම් මේක හැමදාම කතා කරගෙන ඉන්නවා. ප්‍රශ්න විසඳීමක් නැහැ. එතකොට මේ සුද්ධ ව්‍යාපාරයේ සුළු ව්‍යාපාරයේ මධ්‍යම ව්‍යාපාරයේ හැමදාම කතා කරන හැමදාම නැදෙලා යනවා. ඒක තමයි මෙතෙක් කල් උනේ. එහෙමනම් දැන් මේක විසඳීමක් හොය යුතුයි. ඒක තමයි දැන් මෙතන අපි දැන් කරන්නට යන්නේ. එතකොට දැන් මේ මොඩල් එක මෙහෙම තිබුණාට දැන් මේ මොඩල් එක හදින්න ඕනේ. දැන් ඔතන මේ SDF කියන්නේ මේ මම ඉන්න ආයතනේ අපි ඉන්න ආයතනේ මේ ආයතනේ දැන් මේක සම්බන්ධ වෙනවා අර පැත්තෙන් අර වීඩියෝ කියන ආයතනයේද අපි යම් සුමුදලක් අපිට ප්‍රාර්ථනාවක් අවශ්‍ය නම් අපි ඒ පිළිබඳව අපි ලියනවා ප්‍රොජෙක්ට් රිපෝට් එකක්. අර ඉන්නේ ගමේ ඉන්න පොඩි මනුස්සයා නෙමෙයි. අපි ප්‍රොජෙක්ට් රිපෝට් එකක් ලියනවා. මෙවැනි ව්‍යාපෘතියක් තියෙනවා. ඒ ව්‍යාපෘතියට අන්තර්ජාතික වශයෙන් මුදලක් ලබා ගන්නට පුළුවන්ද? මේ වාර්තාව ලියන්නට අපිට පුළුවන්. අපිට හැකියාව තියෙනවා. මේ ආයතන වල ඉන්නවා උපාධිධාරයෝ ඉන්නවා, විශ්වවිද්‍යාල උපාධිධාරයෝ ඉන්නවා, MBA කරපුවා ඉන්නවා, ડોක්ටරේට් කරපුවා ඉන්නවා. මේ හැමෝම ඉන්නවා මේක බෝඩ් එකක් ඉන්නවා. මෙතුමා වගේ. මේ වල දැනීම තියෙනවා. ඉතින් අපි මේ රිපෝට් එකක් තියා අහනවා මේකට දෙන්න පුළුවන්ද කියලා. ප්‍රාර්ථනාවක් යම් සුමුදල සමහර විට අන්තර්ජාතික වශයෙන් ඔබතුමා මට කියලා දෙනවා සමහර විට ඉන්ට්‍රස්ට් ෆ්‍රී මුදලක් දෙන්නට පුළුවන්. එහෙම නැත්නම් සමහර ආයතන මෙන් ව්‍යාපෘතියකට යම්කිසි දායකත්වයක් දෙන්නට පුළුවන්. එවැනි පරිසරයක් තුල මේක අපි දැන් මේ මොඩල් එක හදනවා. මොකද කොහොමද අපි පටන් ගන්නෙ? අර ඔබතුමාලා දැන් නියෝජනය කරන සියනා ව්‍යවසායකයෝ කියන කම්පැනි. එතකොට ඔබතුමාලා අපිට කියනවා STFL ආයතනයේ කියනවා මෙන්න මෙහෙම කාර්යයක් කරන්නට ඕන. එතකොට අපි ඔබතුමාලාත් එක්ක සම්බන්ධ වෙලා අපේ ආයතනයේ ප්‍රොජෙක්ට් රිපෝට් එකක් ලියනවා. එතකොට ඔබතුමාලාගේ ආයතනයෙන් අපි ගමු ඉතාමත් සරල ඛණ්ඩයක් ආයතනයක මම කියපු රූපලාවන්‍ය කරනවා. එතනට ගිහිල්ලා අහනවා ඔයාලට මේ සැලොන් එකක් දමා ගන්න කොච්චර මුදලක් අවශ්‍යද? මොන විදිහේ උපදෙස්ද ඕන? මේ ප්ලෑන් එක හදන්නේ කොහොමද? ඒක ඔක්කොම ඔබතුමාලාගේ ආයතනයෙන් කරන්නට ඕන. ඔය කියන ඔය ගම්පහ විශ්වවිද්‍යාලයේ ආයතනයේ තුල එක කරන්නට ඕන. ඒතකොට එතන යම් ප්‍රශ්නයක් කියනවනම් අපි ඔබතුමාලාට ඒකට අවශ්‍ය උපදෙස් ලබා දෙනවා. අපි එක්සැම්පල් එකක් ඇටියට ඔතුමිය මගේ දැන් ගාපරා ප්‍රදේශයේ ඉන්නේ. දැන් මේ මම තනේ අධ්‍යක්ෂ මණ්ඩලය නම් හොදන්නේ. ඉතින් ඒ වගේ අදහස් තියෙන පුද්ගලයෝ මේ වැඩ කරන්න පුද්ගලයෝ ඔබතුමාලාගේ ආයතන තුල ඉන්නවා. ඒකත් දැන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. අපි රාජ්‍ය අමාත්‍යාංශය. ඉතින් අපි අපේ දක්ෂකම අපේ තියෙන හැකියාව මත අපිට පුළුවන් ඔබතුමාලාට ඔය ව්‍යාපාරේ ගෙනියන්න දෙන්න. ඒක විතරක් නෙමෙයි.
ඒක ව්‍යාපාරයකට සමහර විට බ්‍රික් ලේයර් බ්‍රික් ගල් කර්මාන්තය කරලා ඉන්න පුළුවන්. ඕකේ කර්මාන්තය කරන්න ඉන්න පුළුවන්. නැත්නම් සරල වැඩ කරන සරල ව්‍යාපෘතන ආයින්නට පුළුවන්. මේ විශාල ප්‍රමාණයක් ඉන්නට පුළුවන්. මේගොල්ලෝ අප උඩට ගත්තොත් තමයි ඒ සමාජ පද්ධතිය උදව්වමාගේ ඉකෝසිස්ටම් එක. ඒක තමයි ඒක ඩෙවලොප් වෙන්නේ. ඒ පිළිබඳව තමයි අපි මේ දැන් කතා කරන්නේ. අපි මේ කතාවේ පළවෙනි එක තමයි අර න්‍යායාත්මක පැත්ත. අපි ඒක තමයි දැන් කියන්නේ ඉස්සෙල්ලා. ඔබතුමා කිව්වා අපේ ලේකම්තුමා තාමත් හරවර දේශනාවක් කිව්වා එතුමාගේ එක්ස්පීරියන්ස් එකෙන් අපි මේ දෙක භාවිතා කරලා බලමු මේක කරන්නට පුළුවන්ද කියලා. මේක කරන්න පුළුවන් නම් අපිට සහාය ලබා ගන්න පුළුවන් එතුමාගේ මේ අමාත්‍යාංශයෙන් ඒක තමයි දැන් අපි මේ ඉදිරි පැය තුල කරන්නට උත්සාහ කරන්නේ. ඉතින් මේ පිළිබඳව යම් ප්‍රශ්නක් තියෙනවද ඒක පටන් ගන්න ඉස්සෙල්ලා. ඒක තමයි සරල තමයි හදලා තියෙන්නේ. ඕක නෙමෙයි නූහේ. අර ෆන්ඩින් ඕගනයිසේෂන් කියන්නේ මේක ඇතුලේ වෙන්නට පුළුවන් රට ඇතුලේ ඒක නැත්නම් විදේශ ආයතන වෙන්නට පුළුවන්. ඔබතුමාට ඒක සපෝට් එකක් දෙන්න පුළුවන් නම් ආයි වීඩියෝ එකකට එහෙම වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් අපි මෙතුමාගේ අමාත්‍යාංශ සහ අපිට මේ ව්‍යාපෘති වාර්තාව ගෙනෙන්න දෙනවා නම් නැත්නම් අපි මේ සංකල්ප ඉදිරිපත් කරනවා නම් එතුමාට පුළුවන් අපිට මේක කරියුත්තේ කොහොමද කියලා කරන්න. දැන් මෙවැනි ව්‍යුහයක් ඇති නොකළොත් බිම්මට්ටමින් මේ වෙලාවේ මේක උත්තරයක් නැහැ. මේක තවත් කතිකාවක් විතරයි වෙන්නේ. මේ මෙවැනි විද්වත් කතිකාවල් මම දැන් මේ වෙනකොට 10 ගානකට ගිහින් තියෙනවා. මමත් ප්‍රොජෙක්ට් රිපෝට්ස් ඉල්ල තියෙනවා. මමත් මේවා යුනිවර්සිටි වල උගන්වලා තියෙනවා. මේක එතකොට තියොරිටිකල් ටෙස්ට් එක්ස්පීරියන්ස් එකක් විතරයි. එහෙම එකක් වෙන්න බෑ. ඔබතුමී අහන්න ප්‍රැක්ටිකල් බිම්මට්ටම උත්තරයක්නේ. මට ඒක වෙන්න දෙන්නේ. ඔබතුමී කියන්නේ බිම්මට්ටමේ උත්තරයයි. එතකොට අපි මේක දැන් පටන් ගමු. එතකොට ව්‍යවසායකේ තියෙන ප්‍රශ්න මොනවාද? අපි අඳුරගන්න පුළුවන්. හැබැයි ඒක ගන්නකොට මහා ලොකු ව්‍යාපාරයක් ගැන හිතන්න එපා. අර බිම් මට්ටමේ ඉන්න ඉතාමත්ම දුප්පත් කුඩා පවුලක සංවර්ධන ජාතික ව්‍යාපාරයක් පටන් ගන්නට ඕන නම් එයාට තියෙන ප්‍රශ්න මොනවාද? අපි එතනින් පටන් ගමු. එහෙම මේ කැලේ කිව්වා ඒ නමුත් අපි ඒකෙන් ඒවා ගැන අපි සාකච්ඡා කරමු. දැන් අපි මහත්තුරු ලේකම්තුමා සහ ඔබතුමා සහ මම අහන්නේ බැංකු ශාස්ත්‍රය හැමතිස්සෙම කතාවට ආවේ. එතුමා කතා යම්කිසි බැංකු සංඛ්‍යාවක් ගැන කතා කරුවා. ඉතින් මේකට බැයිද දැන් අපි ජාත්‍යන්තර මුදල් අරගෙන අපි රාජ්‍ය බැංකු සම්බන්ධ කරගන්න බැයිද? දැන් රාජ්‍ය බැංකුවල ඒ වෙලේ කොටස් තියෙනවනේ. දැන් පීපල්ස් බැංක් එකේ ඒක අංශයක් තියෙනවා. ඒකට කියන්නේ සෙපි ලෝන් ස්කීම් වැඩේ නැහැ. ඇත්තම පොඩි කතාවක් කියන්න මේ කොවිඩ් එකත් එක්ක සභාපතිතුමා ඇත්තම ප්‍රායෝගික දෙයක් කියන්නම්. දැන් අපි ඔබතුමාලා ඇත්තම උත්සාහ කරන්නේ දෙයක් කරන්න උත්සාහ කරන අපි හැමතැනම ගිහලා ඉවර වෙන්නේ බැංකු ශාස්ත්‍රය. ඔබතුමාලා වුණත් ලේකම්තුමාලා වුණත් ඔබතුමාලා මොන දේ කරන්න හැදුවත් අවසානයේ කැරකිලා බැංකුවක් තුලින් මේ ඔබතුමාලා කරන්න උත්සාහ කරන දේ නැති වෙනවා. ඇත්තටම මෙතනට වැදගත් වෙන ලේකම්තුමනි මේ බැංකු ශාස්ත්‍රයේ මහා බැංකුවේ සාරි රාජ්‍ය බැංකු හරි ඒ දේවල් මෙතන සම්බන්ධ වුණා නම් මේ පුටුව කවුරු වාඩිලා හිටින මම හිතන අපිට සාර්ථකයි කියලා. මේ වැඩිපුරම වැළුණාන්නේ බැංකු කාර්යය. වැඩිපුරම වැළුණාන්නේ බැංකු කාර්යෝ. මේ බැංකුකරුවෝ අතරට ඉන්නවා සංවිධිත බැංකුකරුවෝ සහ අසංවිධිත බැංකුකරුවෝ කියලා දෙකක්. දැන් ලංකාවේ සංවිධිත බැංකුකරුවන්ට වඩා අසංවිධිත බැංකුකරුවෝ ඉතාමත්ම කාර්යබහුලයි කාර්යක්ෂමයි. තව වේගෙන් ගමන් කරනවා. බැංකුවක් හැටියට මම බැංකුවෙන් දැක්කත් බැංකුව වෙත ඉඳලා මම කතා කරොත් ඔය දැක්කපු අදහස් බොහෝ ඒවා අපිට විවේචනය කරන්නත් පුළුවන්, බාර ගන්නත් පුළුවන්. එහෙම නැවතින්නත් පුළුවන්. ඒකට හේතුව මේක මුලින්ම තම කෙටියෙන් පැහැදිලි කරන්න කොහොම යොමුනහම ප්‍රශ්නයක් අහන්න. මොකද මේ බැංකු වල මූලික ප්‍රාග්ධනයේ තියෙන කොටස් කවුරු ඉන්නවා. ඊට අමතරව වැඩිපුර බැංකුවේ IT තියෙන තැන්පත් කරනවා. තැන්පත් කරන මුදල් තමයි අපි බෙදාගන්නේ. ඒකට බැංකුවට ප්‍රධාන වශයෙන් කාරණා දෙකක් ඉෂ්ට කරගන්න. එකක් බැංකුව ආරක්ෂා කරගන්න ඕනේ.
අංක 1 අංක 2 තැන්පත් කරුවොත් ආරක්ෂා කරගන්න. මොකද කිසියම් ඉතා සුළු පණිවිඩයක් දැන් ඊපෙරේද කිසි පණිවිඩයක් කියන උදාහරණයක්. ඒ පණිවිඩය සමාජගත කරොත් එහෙම ඒ කියන්නේ කිසියම් කෙනෙක් කිව්වොත් මේ බැංකුවේ තියෙන මුදල් ප්‍රමාණය මෙච්චරයි ඊට වැඩි දෙයක් ගෙවන්න බෑ කියලා. ඒක තැන්පත් කර ඔක්කොම බැංකුවට දුවගෙන යනවා. දුවගෙන ඇවිල්ලා බැංකුව යන දුවල් දිනවා. ඒකට කියනවා ඉංග්‍රීසියෙන් කියනවා බැංක් රන් කියලා. එහෙනම් නැත්නම් බැංකුවට ගනුදෙනු කරන දුවගෙන යන පටන් ගන්නට පස්සේ බැංකුවට ණයට දීලා තියෙන මුදල් ලියක්ෂණිකේ එකතු කරගන්න බැරි නිසා බැංකුව කඩනවා. මේක ඇමරිකාවේ අදටත් මේ වෙනකොට බැංකු තුනක් මේ වෙනකොට කැඩලා ඉවරයි අද දවසේ. උඩා වෙයි. උඩ ප්‍රශ්නේ තියෙන්නේ බැංකුව විසින් සුළු පරිමාණ හරි ශුද්ධ පරිමාණ හරි මධ්‍ය පරිමාණ හරි මහා පරිමාණ කියන කට්ටියට ණය දීලා තියෙන කාර්යය තුළ එකපාර අය කරගන්න බැරි වුණොත් බැංකුව අවදානකට ලක් වෙන නිසා තමයි ලෝකයේ විවිධ නියාමන ආයතන කියන්නේ මහගේ බැංකුවල ප්‍රාග්ධනී ප්‍රමාණය සාර්ථක මට්ටමකට ගියේ. ඒ ණයකරුවන් ණයවල ගෙවන්නේ නැත්නම් ඒකට අපි වෙන් කිරීමක් කරනවා. ණය වේදනා කොටස් තුනකට විතර නරක ණය, භාගයට නරක ණය. හරි සාමාන්‍ය හොඳ ණය. හොඳලා කියන ක්ලාසිෆිකේෂන් එක මේ වීඩියෝ මාන්තය කියන්නේ ක්ලාසිෆිකේෂන් එක වර්ගීකරණය. එහෙම බෙදලා ලබන ලාභයෙන් යම් කිසි කොටසක් වෙන් කරලා අර වාහන වල තියෙන සොකක් සුම්බස් බලගොත් නම් ගැස්සලා එලා අපිට සපහසුට යන විදිහට ප්‍රාග්ධනී ශක්තිමත් කරනවා. ඒකට බැංකුවට එවැනි නියාමන ලංකාවේ මහ බැංකුවට අමතරව ලෝකීය මහ බැංකු සංගමයේ පනවලා තියෙනවා. එතකොට ඒ අනුව තමයි වර්ගීකරණය. කියන්නේ රේටින් එකේ. ඩබල් එකද ට්‍රිපල් එකද ඔක්කොම එන්නේ. ඒ බැංකුව ඉතාම විශාල දරුණු ව්‍යාපාරික තමයි ඒක. මම එක පොඩි උදාහරණයක් කියන්නම්. දැන් අපිට ඇවිල්ලා තියෙන පොල්ලි 1000ක් විකුණන්න ඕන තාම සුද්ධ කරගන්න එක්කෙනෙක් එයාගෙන් සර් මට බෝල් ටික කඩලා ගන්න මට අඩුම වශයෙන් රුපියල් 2000ක් ඕනේ අද තියෙනවා. මම කියනවා කොහොමද? ආදායම් වාර්තාවක් නැහැ. කටින් ඉල්ල එහෙම කියලා මම කියනවා. ලිඛිතව දක්වන්න බෑ. පොල් ගස් කොහෙද තියෙන්නේ කියලා කියාගන්න බෑ. මොන ඔය එක කියනවා. ඇත්ත වශයෙන්ම අපි ගත්තොත් එහෙම ණයාත්මක ගතොත් මොකද මේ මෙයා කියන්නේ? ඒ තමයි ප්‍රොජෙක්ට් රිපෝට් එක. එයා කියන්නේ යාගේ ප්‍රොජෙක්ට් රිපෝට් එක. නමුත් එයාට ඒක ලිඛිතව දෙන්න බෑ. ඒකද රජයේ බැංකු වලට හරි මහ බැංකුවේ නියාමනයේ බැංකු වලට ප්‍රොජෙක්ට් රිපෝට් එක ලිඛිතව ඕනේ. ඒක කවුද යාට උදව් කරන්නේ? රුපියල් 2000යි වනේ පොල්ගෙඩි කරලා උපජීවිතය කියන අද දුන්නොත් එහෙම රුපියල් 50000ක් හරි ගන්න පුළුවන් කියලා එයා දන්නවා. 2000 ඉඳන් ගන්න 50000 දෙනවා කියලා එයා දන්නවා. කවුද යාට උදව් කරන්නේ? ඉතින් එහෙමනම් මේ මගේ ඇඟේ වැඩිපුර දුවන ලේවල් අයිතිකාරය කවුද? ඒකයි කියන්නේ මම මේ මෙහෙම කියනකට සමා වෙනවා විශේෂයෙන් දෙකතේ තියෙන සමා වෙනවා. අසංවිධිත අංශය ආද නැත්නම් අපි ඉල්ලතෙන්නේ නැහැ. මගේ ඇඟේ මම පරිශීලනය කරලා හදාගෙන තියෙන සංකල්පය අනුව 90%ක් අධිකී අසංවිධිත අංශය. ඒක අසංවිධිත වුණාට ආත්ම සංවිධිත අංශයක්. දේරික වෙච්ච මේ උදේ කියන දේරික උදේ 10 දෙනා අවසර 1200 අරගෙන. කීයද පොඩි? 18200යි. තමයි පොඩි. ඉතින් මෙහෙමයි. අපිට බනින්න පුළුවන්, කෑ ගහන්න පුළුවන්, විවේචනය කරන්න පුළුවන්, ඔක්කොම කරන්න පුළුවන්. ඕගොල්ලන්ගේ සියලුම දේවල් ප්‍රතිරූපය මම තමයි ප්‍රතිරූපය. මොකද මගේ ඇඟ සහ ඕගොල්ලන්ගේ ඔක්කොම හැදලා තියෙන්නේ. මෙන්න මේ සංදර්භයේ. එකම ගැටලුව ලෝකේ හැමතැනම එකම ගැටලුව තමයි මේ බිල්ඩින් බ්ලොක්ස් තුන අතර සම්බන්ධය හැමතිස්සෙම කඩා ගන්න. මම එක උදාහරණයක් ලංකාවේ කියන ලංකාවේ බැංකු ශිල්පයක පාර්ලිමේන්තු වෙන පාර්ලිමේන්තු 154ක් තියෙන එක ණය මුදලකට වුණ බලන්න. ඒක වෙනස් කරගෙන ඉන්නේ. උදාහරණයකට මම අපේ නිරෝධායන මන්ට මොනවද දෙන්නේ? ලංකාවේ නිරෝධායන මන්ට 1800 ගණන් වල පස්සේ තියෙන්නේ. ඒක සංවිධිත වෙලා තියෙන සංශෝධනය වෙලා තිබුණාට සමාජ විවාහ නීතිය බලපෑමක් වෙන අයකට. උඩරට නීතියද, පහතරට නීතියද, දේශපාලන නීතියද ඔක්කොම බලපානේ. මොකද ඒවට තමයි ඔය බැංකුව වල කල් ගත වෙන්නේ. සමහර වෙනස් කරගෙන ඉන්නේ නැහැ. කාලානුරූප වෙනස් වෙලා නැහැ. ඉතින් ඒකයි මම කියන්නේ මේ තැන් තුන අතර මේ ගැටුම සම්බන්ධීකරණය වෙන්නේ. එහෙනම් බලපෑම නිසා අපේ ණය මුදල
එහෙම තමයි අපේ අවශ්‍යතාවය. මේක තායිවානයේ විසඳලා තියෙන්නේ දාලගත ක්‍රමයේ. චේම්බර් එක විතරයි ණය ඉල්ලන්නේ. සමාජිකයන් ණය ඉල්ලන්නේ. චේම්බර් එක ඇතුලේ එනවා කරුණාකට සංචාරක ව්‍යාපාරේ. එයා තමයි මං වෙලින් සුරැකුම් දෙන්නේ මං වෙන්නේ කතා කරන්නේ මං වෙන්නේ අන්තිම මොහොතේ තමයි මගේ අසන්න තියෙන්නේ. අපේ හිතත් ජාලගත වීම නැහැ නේද? ඒ නිසා පුළුවන් තරම් උත්සාහ ගන්න අපි ඔක්කොම චෝදනා කරගන්නකොට අපේ පැත්තේ විශාල පරිදි කොටසක් තියෙනවා. බැංකු ශේෂයේ විශාල වැඩ කොටසක් තියෙනවා. සමානලාට එකම ගෙදර තාත්තයි පුතයි. පුතා බැංකුවේ තාත්තා ව්‍යාපාරයේ අවසර වැඩ ගන්නවා. ඒකට පුතා කියනවා තාත්තා අරදී මට දුන්න නම් මම කරලා දෙනවා නේ. එහෙනම් තාත්තා පුතාට කියනවා ඔබලගේ බැංකුවේ මේ ක්‍රම වේදි මට තේරෙන්නේ නැහැ. මෙන්න මේක තමයි කියන්නේ. මම නියෝජනය කරන්නේ ප්‍රයිවට් සෙක්ටර් එක මේ අධ්‍යක්ෂක මණ්ඩලයේ තරුණ ලාංකික ව්‍යවසායක මණ්ඩලයේ සිටපු සභාපති කෙනෙක් වශයෙන් කොයිල් එක කියලා මේ හඳුන්වන මේ චේම්බර් එක ගරු දිනේෂ් ගුණවර්ධන ඇමතිතුමාගේ ආරාධනයක් පරිදි තමයි අපි ආවේ මේ ස්කිල්ස් ඩෙවලොප්මන්ට් ෆන්ඩ් එකේ බෝඩ් එකට ප්‍රයිවට් සෙක්ටර් view එකක් දෙන්න. ඉතින් මේ මම හිතන්නේ ෆස්ට් ටයිම් මේ වගේ ප්‍රයිවට් සෙක්ටර් view එකක් එක්ක මේ වගේ ඉනිෂියටිව්ස් මේ වගේ ඒවා කරනකොට මම හිතන්නේ තවත් ෆයින් ටියුන් කරලා හොඳ ප්‍රෝග්‍රෑම් එකක් එළියට දාන්න අවස්ථාවක් හම්බ වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. කලින් ආව කාරණා දෙක තුනකට මම හිතන්නේ ඔබතුමා උත්තර දුන්නා මම දෙන්න ඕනේ කියලා හිතාගෙන මේක වෙන්දා ඒ උත්තර දුන්නා. අපි හුඟක් වෙලාවට බලාපොරොත්තු වෙන දැන් අපේ බිස්නස් එක පටන් ගන්නවා කියන එක ඇත්තම මේක ඇඟෙන් මෙන්න ඕනේ. ඒක කවුරුවත් කාටවත් ඒක බෑ කියන්න ඔයා ගිහලා බිස්නස් එකක් පටන් ගන්න. ඒක තමයි තියෙන ඉස්සල්ලාම තියෙන මූලික requirement. because business එකක් කරන්න බෑ ඒකට passion එකක්. ඒකට තියෙන්න ඕනේ මොකද business කියන්නේ හැමදාම උඩින් යන්නේත් නෑ හැමදාම යටින් යන්නේ. ඉතින් උඩින් යන වෙලාවට ඔළුව නවාගෙන ඉඳලා යටින් යන වෙලාවට ඒ ආයි මොටිවේෂන් එක තියාගෙන ඉස්සරහට යන්න පුළුවන් වෙන්න ඕනේ බිස්නස් එකක් කරන්න ආසාවක් තියෙන එකේ. ඒක අපේ මම හිතන්නේ ලංකාවේ අපේ ඉස්කෝල මට්ටම වලින් අපි ඒක දැන් අයින් කරලා තියෙනවා. ඒක unfortunately අපේ ඉන්ඩිපෙන්ඩන්ස් කාලේ ඉඳන් ඒ ඉස්සල්ලා ඉඳන් අපිට අපේ ව්‍යවසායකත්වය කියන්නේ entrepreneurial spirit කියන එක අපේ ඔක්කොමලාගෙම ඒක අයින් කරලා තියෙනවා. කාට හරි වැඩ කරලා කීයක් හරි වාගෙන ගෙදර මේවා ටික බිල්ස් ටික ගෙවාගෙන ඉන්න කියන මෙන්ටැලිටි එක අපි ඔක්කොම සෑහෙන 100 වැඩි හරියක් ඒ විදිහට තමයි කල්පනා කරන්නේ. ඒකෙන් අපි එළියට එන්න ඕනේ. අම්මත් හරි තාත්තයි හරියවුවොත් ඉගෙන ගන්න මොකද්ද වෙන්න ඕනේ කිව්ව ડોක්ටර් ලෝයර් ඇකවුන්ටන්ට් මමත් වරලා ජනකාධිකාරිවලදී. ඉතින් ඒවා තමයි එන ප්‍රොෆෙෂන්ස්. කවුරු හරි ඇවිල්ලා කිව්වොත් මට බියුටි කල්චර් කරන්න ඕනේ, මට ෂෙෆ් කෙනෙක් වෙන්න ඕනේ, මට මේසන් ප්ලම්බර් ඒ වගේ එකක් වෙන්න ඕනේ කියලා කිව්වොත් සපෝට් එකක් කියන්නේ. ඉතින් ඒ මෙන්ටැලිටි එක අපි ජනතාවක් විදිහට අපි සොසයිටි එකක් විදිහට අපි ඉස්සල්ලා ඒක හදා ගන්න ඕනේ. ඒක සමහරකට මේ ජෙනරේෂන් එකේ වෙන එකක් නෑ. අඩු ගානේ අපෙන් ඉස්සරහට එන ජෙනරේෂන්. දැන් අපේ ජෙනරේෂන් එක අපි දැන් ස්ට්‍රක්චර් වෙලා ඉවරයි. දැන් අපේ ඉස්සරහට එන අපේ ළමයිට කැවිලා දුවොත් තාත්ති මම ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් කියලා. ඉතින් දැන් ග්‍රැෆික් ඩිසයිනින් කියන එක ඒක දැන් වෙනම තැනකට ගිහිල්ලා තියෙන ලෝකේ. මේ ග්ලෝබලයිසේෂන් කියන concept එක අනුව ඕන තැනක ඉඳන් දැන් මේ පේන ගිය මාස තුනේ කී දෙනෙක් තමුන්ගේ වැඩ කිය කරගත්තද ගෙදර ඉන්නවා. work remotely, work from home. දැන් උගක් ලොකු කම්පැනි වල දැන් ඔෆිස් ඇරියට දැන් මගේ ආයතනයේ මම සහාරකයන් කියන ඔෆිස් එන්න එපා වගේ ඉන්නවද වැඩ කරන්නේ. මොකද ඒක එකක් ඔෆිස් එකටත් ඒක ලාභදායී. මොකද AC එකයි ඉඩයි ඔක්කොම අඩු කරගන්න පුළුවන්. අනිත් එකේ ළමයාට හිතන්න උදේ පාන්දර 6:00 7 සමහර පැයකමාරක් විතර ට්‍රැවල් කරන්න ඕනේ. ඔෆිස් එකේ ඉන්න ඕනේ. ආයි හවසට යන පාරදම පැය දෙක තුනක් යනවා අපේ ට්‍රැෆික් එකේ. ඉතින් ඒ ඔක්කොම වෙනස් කරන්න ටෙක්නොලොජි කියන එක අපි සෑහෙන්න ફોකස් කරන්න ඕනේ මේ ටෙක්නොලොජි කියන එක.
මාර එක පොයින්ට් එකක් ආයි මෙන්ෂන් කරන්න ඕනේ අර හැම වෙලේම බැංකුව වලට අපි බයින් එක මම හිතන්නේ වැරදි. මොකද බිස්නස් එකක් පටන් ගන්නවා නම් පටන් ගන්න හොඳම විදිය තමයි පාර්ට්නර්ෂිප්ස්. කැපිටල් හොයන්න හොඳම විදිය තමයි පාර්ට්නර්ෂිප්ස්. කීයක් හරි තමුන්ගේ අතේ තියෙනවා මොන හරි අයිඩියා එකක් තියෙනවා නම් කරන්න පාර්ට්නර් කෙනෙක් හොයන්න. ඒක තමයි හුඟක් අය ඒ පැත්ත හිතන්නේම බැංකුවටම තමයි ඉස්සල්ලාම දුවන්නේ. බැංකුවට දුවහම ඔය අර ප්‍රශ්න එනවා. මොකද දියන ස්ට්‍රක්චර් අපේ නෑ හිස්ටරි එකක් නෑ ෆයිනෑන්ෂල් හිස්ටරි එකක් නෑ මොනවත් නෑ. ඔයගොල්ලෝ බලන්න ලොකුම කම Apple Microsoft ඊට වැඩි හුඟක් පොඩි එක්සැම්පල්ස් තුන හැබැයි ඒ වගේම ගන්නකො දැන් අපි හිතන්නේ Apple කියලා Microsoft කියලා හිතන්නේ අපි එක පුද්ගලයෙක් නෑ. බිල් ගේට්ස් එක්ක පාර්ට්නර්ස් හිටියා. ඒගොල්ලන් ගැන අපි කතා වෙන්නේ නැහැ. හැබැයි ඒගොල්ලන් තමයි ඒ අවශ්‍ය කැපිටල් එක අර ඒ වෙලාවේ දුන්නේ. බිල් ගේට්ස් බැංකුවට ගියාම බිල් ගේට්ස් අපි ලංකාව කතා කරන ඒ වගේ මේ ඩෙවලොප් කන්ට්‍රීස් වල වුණත් ඒ වගේ කෙනෙක්ට සල්ලි දීලා නැහැ. එයාව එළවල බැංකුවේ. එයාගේ කතාව පොඩ්ඩක් කියවලා බැලුවොත් එයාගේ බැංකුවෙන් එළවල. අද ලෝකේ ධනවත්ම ලෝකේ ලොකුම බ්‍රෑන්ඩ් එකක් හදපු Microsoft බ්‍රෑන්ඩ් එක හදපු එකේනා. ඇමරිකාවේ බැංකුව වලින් යාව එළවල ඇතුළටවත් ගන්න නැහැ. එයා පාර්ට්නර් කෙනෙක් වදාලා තමයි එයාගේ ඉස්සෙල්ලා මේවා ටික ෂෙයා කරන්නේ. අපි මේ මුළු කේක් එකම අපි කනවද? නැත්නම් ඊට වැඩිය ලොකු කේක් එකකින් අපි ස්ලයිස් එකක් ගන්නවද කියන මෙන්ටැලිටි එක අපේ තාම ඔන්ටර්ප්‍රනර්ස් වලට ඒක ඇවිල්ලා නැහැ. ඊට ඔය පාර්ට්නර්ෂිප්ස් අයිඩියා එක එන්න ඕනේ අපි වෙන්චර් කැපිටලිසම් යනවා. මොකද වෙන්චර් කැපිටලිස්ට් කෙනෙක් කවදාකවත් ඇවිල්ලා නිකන් සල්ලි දෙන්නේ නැහැ. තමුන්ගේ ෂෙයාර් එකක් ගන්න. වෙන්චර් කැපිටලිස්ට් කෙනෙක් කවදාකවත් ඇවිල්ලා කියන්නේ මෙන්න සල්ලි ඔයා ඕන විදියට ඔක දුවලා මට කවදා හරි දෙන දවසකට දෙන්න කියලා දෙන්නේ නැහැ. එහෙම දෙන්නේ නැහැ. වෙන්චර් කැපිටලිස්ට් කෙනෙක් කියයි යාට තියෙන එක්සිට් ස්ට්‍රැටජි කියලා. එයා කියනවා මට අවුරුදු 5න් මම මේක මට මෙච්චරක් ඕනේ මම මේක තව එක්කෙනෙක්ට මම විකුණනවා මේ බිස්නස් එක මේ තැනට එන්න ඕනේ. එක්ක මම මාකට් එකට දානවා. එයාට ප්ලෑන් එකක් තියෙනවා. වෙන්චර් කැපිටලිස්ට්. එයා රිස්ක් එකක් එක තමයි සල්ලි දාන්නේ. හයි රිස්ක් එයාට. එයා ඉන්ට්‍රස්ට් ගන්න නැහැ, මාස් පතා මේවා ගන්න නැහැ. මොකද ඉන්ස්ටෝල්මන්ට් ගන්න ඒව නැහැ. එයා දෙනවා සල්ලි. ඉතින් මේ මම හිතන්නේ සර් මේ when you are doing this program, I think for you to go and get money individually from overseas funding for each and every project may not be a practical approach. You might have to bunch it up together and make it one fund. And the distribution, we are no venture capitalist or a funding organization will give money for an individual project, overseas ones. So you will have to create a fund here based on those guidelines and then distribute it. අනිවාර්යයෙන්ම එහෙම හරි කරන්න පුළුවන්. you know. So FDL අපේ SDFL එක කරන්න පුළුවන් හොඳම දෙයක් තමයි බැංකුවක ආධාරයෙන් එක්ක ෆන්ඩින් ඒජන්සි එක ආධාරයෙන් අර වගේ ෆන්ඩ් එකක් ක්‍රියේට් කරනවා. දාලා මේ ෆන්ඩ් එකේ ක්‍රියේෂන් එකෙන් කරන්නේ වෙන්චර් කැපිටලිස්ට් වගේ දෙන්න. දැන් උදාහරණ අර දවසේ ඩේලි කලෙක්ෂන් එක කරනකොට අපි බයිනවා. ඒක කරා. ඒ ඩේලි කලෙක්ෂන් එක කරනවා ඔයගොල්ලෝ දන්න සමහරක් ඔය බිස්නස් එක අවුරුදු 5-10 කරන අය. ඒත් හැමදාම උදේ 10 ගන්න. දවසකට රුපියල් 10 ගානේ සේව් කරලා තිබ්බනම් එක පොයින්ට් එකකදී කවදා හරි ඕන වෙන්නේ නැහැ. එක පොයින්ට් එකකදී කවදා හරි ඔය 1000 අරගෙන ඉල්ල ගන්න ඕන වෙන්නේ නැහැ. අපි උපයන හැම ගානම වියදම් කරනවා. සේවිං කියන එක නෑ. ඒතකොට අර ෆයිනෑන්ෂල් හිස්ටරි එකක් අර මාත්ම කිව්වා වගේ එක පොයින්ට් එකකට ආවම බැලුවා බැංකුව පික් කරනවා මොකද බැංකුව දන්නවා මෙයා වැඩකාරයද නැද්ද කියන. එතනට යන්න අපේ තියෙන්න ඕනේ පොඩි ඩිසිප්ලින් එකක්. අපි පර්සනලි ඉන්ඩිවිජුවල් බිස්නස් එකක් කරනවා නම් අපි ඕවර් පීරියඩ් ඒ බිස්නස් එක කරගෙන යනකොට කීයක් හරි අපි පෙන්නන්න ඕනේ බැංක් එකකට අපි රෙස්පොන්සිබලි ෆයිනෑන්ෂල් ඩිසිප්ලින් එකක් තියෙනවා. එතකොට තමයි සල්ලි දෙන එක්කෙනාට උන ඒක දෙන්න ඕන. අනිත් අන්තිම කාරණේ මම කතා කරන්න ඕනේ බිස්නස් එකක් කරනකොට අවුරුදු හිතුව බිස්නස් එකක් කරන්න කියලා අපි හුඟක් කරන ලොකුම මිස්ටේක් එක තමයි රැල්ලත් එක්ක ගිහිල්ලා බිස්නස් එකක් කරනවා.
හරි දැන් මේ දවස්වල ඔක්කොම ඇග්‍රිකල්චර් කියලා ඔක්කොම යනවා ඇග්‍රිකල්චර්. ඊළඟ ඔක්කොම ඊට පස්සේ යනවා ඊට පස්සේ ඒකට. ඒක තමයි යථාර්ථය. හරි හැමෝටම අපි සමහරවිට මේ ආයතනයේ හරි නැත්නම් එක දැන් අපි කියමු beauty salon industry එකේ you have to do an analysis. ලංකාවේ beauty salon කීයක් ඕනේද? එතකොට කීයක් දැන් තියෙනවද? එතකොට මේ චේම්බර් එකකින් යාරි මේ ඕගනයිසේෂන් එක කන්ට්‍රෝල් කරනවා ඉතින් ඉහට ගත්තොත් අර ඉන්න අයත් වැටෙනවා. දැන් 1000ක් ඕනේ නම් 800ක් තියෙනවනම් තව 200කට අපි අත දීලා ගන්න එක ඕකේ. ඒ ඇනලිසිස් කරන්න පුළුවන්. ඒ රිසර්ච් කරන්න පුළුවන්. එතකොට ඒ 1000ක් ඉන්නකොට අපිට දැන් තමයි 1200ක් ඉන්නවා නම් අපි තව බියුටි කල්චර් එකට ප්‍රොමෝට් කරලා තව අයත් දාලා කම්පැනි ඕපන් කරුවොත් අර 1000ක් වැඩනවා. ඉතින් අන්න ඒ විදිහට අපි බිස්නස් එක පටන් ගන්නකොට අපි යන බිස්නස් එක මොකද්ද ප්‍රොෆිටබල්ද ටිකක් ඉස්සරහට යන හිතන්න පුළුවන්ද ඒ සයිඩ් එක ගැන හුඟක් කල්පනා කරන්න ඕනේ කරන බිස්නස් එකේ රිටර්න් එකක් තියෙනවා. ඉතින් ඔය මේ අදහස් ටික මම මෙතන ප්‍රකාශ කළා. මම ඇත්තටම මේ ඉනිෂියේටිව් හොඳයි. ඔය හොඳ ඉනිෂියේටිව් තවත් එකක් තමයි අර ඉන්ෆෝමල් සෙක්ටර් එක කවදාවත් ෆෝමල් කරන්න බෑ. ඒ ඉන්ෆෝමල් සෙක්ටර් එක අවශ්‍යයි. ඒක ඉන්ෆෝමල් විදිහටම ඒක තියන්න ඕනේ. දැන් ඒකත් ඕනම රටක even developed countries they have an informal sector. ඉතින් ඒක ඒ විදිහට informal sector අපි බලන්න ඕනේ දැන් අර SME sector එකට help කරන්නේ කොහොමද කියන එක. එතකොට SME sector එකට help කරනකොට අර මයික්‍රෝ එකෙන් සමහරවිට SME වෙයි automatically. අර financial discipline හරි industry එක select කරලා partnersලා එක්ක එකතු වෙලා grow වෙලා එයි. හැබැයි අපි අර SME sector එකට රජයක් විදිහට අපි මේ වගේ ආයතන වලින් හැමතැනින්ම අපි එකක් දෙන්න ඕනේ. අනිත් එක අපි ජනතාවක් විදිහට ලංකාවේ බඩු පර්චේස් කරන්න කැමති වෙනවා. buy ශ්‍රී ලංකා කියන එක අපි තාම නැහැ නේද? ඉන්දියාවල තියෙනවා, ජපාන් වල තියෙනවා. ඔය ඒ හැම රටේම තියෙනවා. අපි ෂර්ට් එකක් ගත්තත් කෑම එකක් හරි මොකක් හරි බිස්කට් එකක් ගත්තා සමහරවිට ඉම්පෝර්ටඩ් කරනවා මේ ලංකාවේ ඇඩ්වර්ටයිස් කරනවා නේ මැලිබර් පන්ති වගේ ලෝකල් බ්‍රෑන්ඩ් තියෙනවා. ඒත් ඉම්පෝර්ටඩ් කරනවා. ඒ වගේ අපිට පුළුවන් තරම් අපි ජනතාවක් විදිහටත් එතනට යන්න ඕනේ. ඒකට අපි මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් කරන්න ඕනේ ආණ්ඩුව පැත්තෙන්. ඒ මෙන්ටැලිටි එක හදන්න. මේවා ඕවර්නයිට් වෙන්නේ නැහැ. ඉතින් අඩු ගන්න මේ ජෙනරේෂන් එකේ නැති වුණත් ඊළඟ ජෙනරේෂන් එකව එතනට එන්න පුළුවන් වුණා නම් මම හිතන්නේ අපි හුඟා දුර ඇවිල්ලා තියෙනවා. Thank you. Bill Gates, Steve Jobs කෙන කතා කරා. උමුන් දෙන්නම කතා කරති ගරාජ් එකේ ඉන්වෙස්ටර්ස් ලගෙන් සල්ලි. ඇමරිකාවේ බිලියන ව්‍යවසායකයන් බිහිවෙන්නේ. ඒ නිසා තමයි මම විශේෂයෙන්ම මේ ගැන අත්දැකීමක් තියෙන නිසා ඇත්පවුර කියන වැඩසටහන දියත් කරේ. ඇත්පවුර කියන වැඩසටහනේ මේ දක්වා මම හිතන්නේ මේ මෙතුමාගේ ආයතනයේ සුජීව රාජපක්ෂ සුරේෂ් ලිමරුත් 14 දෙනෙක් අපි ඉන්නවා ලංකාවේ සාර්ථක ව්‍යාපාරිකයන් ඔවුන්ගේ පෞද්ගලික මූලධනය යොදවලා මේ දක්වා ඇත්පවුර වැඩසටහන තුලින් එතනදි වෙන්නේ මේ ව්‍යවසායකයෙක් ඇවිල්ලා ඔහුගේ ව්‍යාපාරය ගැන ඉදිරිපත් කරන ටෙලිවිෂන් එකේදී අර ස්ටාක් ටැන්ක් රෙකන්ස්ටන් කියන වගේ එතනදී උට අවශ්‍ය කරන එක හිමිකාර ප්‍රාග්ධනය ඉක්විටි කැපිටල් එක ලැබෙනවා. මේ දක්වා අපි මිලියන 22ක් ව්‍යාපාරිකයන් 25කට යොදවලා තිනවා. තවත් ව්‍යවසායකයන් 60 දෙනෙක්ට මිලියන 100ක් පොරොන්දු වෙලා තියෙනවා. දැන් මේක අපි කරලා තියෙන්නේ ලංකාවේ. පිටරට නෙමෙයි අපි කරලා තියෙන්නේ මේ දක්වා මිලියන 22ක පෞද්ගලික ප්‍රාග්ධනය ගිහිල්ලා තියෙනවා ව්‍යවසායකයන් 22ක් අපි කරලා තියෙනවා. ඊට අමතරව මුතුමල්ලා කිව්ව ෆන්ඩ් එකක් ගැන මේ ෆන්ඩ් එකත් අපි ක්‍රියාත්මක කරලා තියෙනවා මේ රටේ. ඒක මොකක් කට්ටිය දන්නේ නැහැ. අපි UNDP එකයි මගේ ආයතනයයි Capital Alliance එක එකමුතු වෙලා අපි ෆන්ඩ්ස් දෙකක් ලංකාවේ ක්‍රියේට් කරලා එකක් $5 million වලට එකක් $20 million වලට. ඒක ක්‍රියාත්මක කරලා තියෙන ඉක්විටි ඉන්වෙස්ට් කරන්න මේ සුද්ධ සහ මයික්‍රෝ මේ මගේ කට්ටිය. නමුත් මේ පිළිබඳ අවබෝධයක් මම හිතන්නේ උගක් කට්ටිය තුල නැහැ. ඒ නිසා තමයි මේ උගක් කට්ටිය දැන් ෆන්ඩ්ස් ගැන කතා කරන්නේ. දැන් අපි මේ ක්‍රියේට් කරලා තියෙනවා. මම මේක ඉනිෂියේට් කරලා තියෙන්නේ විශේෂයෙන්ම ඇත්පවුර කියන සාර්ථකත්වය නිසා
ඇත්තටම මට අවශ්‍යතාවයක් හැකි වුණා මේ ඇත්පවුර කියන වැඩසටහන පළමු වතාවට ලංකාවේ විහිකරේ මේ සමාජ ව්‍යවසායකයන් සහ සමාජ ආයෝජකයන් සම්බන්ධ කිරීමට. මේක අපි ෂෝකේස් කරන අප්‍රිකාවේ සහ චීනයේ. දැන් මෙතනදී අපි ඇත්තටම මේ වැඩසටහන තියෙනවා. මේ වැඩසටහනෙන් අපි අවශ්‍ය කරන අර හිමිකාර ප්‍රාග්ධනය ලබා දීමේ පළමු පියවර මේ ලංකාවේ ඇති කරලා තියෙනවා අපි විසින්. මේ වගේම ලංකාවේ සිටින ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයන් 14 දෙනෙක්. සුරේෂ් මිත්‍ර ඉන්නවා ඔබතුමාගේ ආයතනයේ සුජීව රාජපක්ෂ, ඒ වගේම අජිත් ගුණවර්ධන, ජෝන් කීල්ස්, ඒ වගේ මහතුරු ඔවුන්ගේ පෞද්ගලික ධනෙ මේ දක්වා ව්‍යවසායකයන්ගේ අර කොටසක් ඔබතුමාගේ වගේ කොටස් අරගෙන දැන් අපි ඒගොල්ලෝ මෙන්ටර් කරනවා, ඒගොල්ලන්ගේ ඉන්කියුබේට් කරනවා, මෙන්ටර් කරනවා. මේ දේ සිදු වෙනවා දැන් ලංකාවේ. ඉතින් අපි ගැන සද්ද කරලා කිව්වේ නැහැ. නමුත් අපිට අවශ්‍යයි මේක මේ ඉකෝසිස්ටම් එක බිල්ඩ් කරන්න. මේ ඉකෝසිස්ටම් බිල්ඩ් කරන්න අපි ඒ ෆන්ඩ්ස් දෙකක් ක්‍රියේට් කරලා තියෙනවා ලංකාවේ. ඒක අපට තව කෙනෙක් බිල්ඩ් කරන්න අවස්ථාවක් නැහැ. එකක් $5 million ෆන්ඩ් එක අපි ක්‍රියේට් කළා UNDP ස්ටෑන්ඩඩ්ස් වලට. මේගොල්ලන් ඉම්පැක්ට් එක ඇසස් කරන්න. ඒ ෆන්ඩ් එකත් අපි අර මිනිමම් of $5,000 ඒ කියන්නේ ලක්ෂ 5 ඉඳන් මිලියන 10 දක්වා ඉන්වෙස්ට් කරන්න. අපි ඇත්තවුරේ ලක්ෂ 2.5 ඉඳන් මිලියන 5 දක්වා අපි ඉන්වෙස්ට් කරලා තියෙනවා ව්‍යවසායකයන්. ඉතින් ඒ කටයුත්ත තියෙනවා අපිට පුළුවන් මේ ඔයගොල්ලන්ගේ මේ මොඩල් එකට සම්බන්ධ වෙලා මේක තවදුරටත් ඉදිරියට ගෙනියන්න. හොඳම ව්‍යවසායකයෝ තෝරපු එකකින් පළවෙනි සහ තුන්වෙනි සහ තවත් පැහැදිලි කීපයක් ගන්න උද්දීපන අධිකාරියට. එතකොට පහුගිය මාසවල තමයි සිටි ලෝන් එක මේ රටේ තිබෙන තත්ත්වයන් නැවතුනේ. ඒක නිසා මම හිතන්නේ මේ අපි හැමදාම කියන දේ තමයි මේ සංවේදනයේ ගැටලුවක් තියෙනවා. අපි කරුණු හරියටම මේ ස්ටඩි කරන්නේ නැතුව මේ කමෙන්ට් කරන එක ඉතල සුදුසු නැහැ. මොකද මේ 2015 ව්‍යවසායකයන් බිහිකිරීමේ බෝඩ් එක හම්බුණා SYT එකෙන්. එතකොට සභාපති ආචාර්ය නායක පින්තුමා VT එකට හම්බුනේ. එතකොට විශාල කරුණ අපේ ඉගෙනගත්ත ළමයි ව්‍යවසායකයන් හැටියට දිනු ලබලා තියෙනවා, සක්සස් ස්ටෝරිස් තියෙනවා. එතකොට මේ මයිතේ එන මාසයේ තියෙන තරගෙට අපේ ළමයි ගොඩක් ඇප්ලයි කරලා තියෙනවා, ඇප්ලිකේෂන් සයිට් එක තියෙනවා. මම හිතනවා මේ පාරත් අපිට ඕන සම්පූර්ණ කියලා. ඒ කියන්නේ ඒ ලෝන් එක දෙනවා අපි සෙන්ට්‍රල් බැංක් එකට යෝජනාවක් කරා එක මිලියන දක්වා ගෙනියන්න පුළුවන් දෙ කියලා ඒගොල්ලෝ ඒක ඉන් ප්‍රින්සිපල් ඕකේ කරලා තියෙනවා. ඊට අමතරව UNDP එකෙන් PJ එකත් එක්ක දැන් සාකච්ඡා මට්ටමින් තියෙනවා නව නිර්මාණ සඳහා ව්‍යවසායකයන්ම දිරිගන්නන්න. ඒ වගේ ගොඩක් දේවල් කරනවා. එතකොට උනන්දුවක් තියෙනවා, අවශ්‍යතාවය තියෙනවා නම් ඉස්සර දැනගන්න පුළුවන්. මොකද මේ සංවේදනයේ ගැටලුවක් තියෙනවා කියලා මම පිළිගන්නවා. ලයිබ්‍රරි කිව්වන් මේකේ සෙන්ට්‍රල් ඩේටාබේස් එකක් පිළිබඳ අවශ්‍යතාවයක් තියෙනවා. අර මහත්මයා කිව්වා දැන් බියුටි කල්චර් ගොඩක් තියෙනවා. එතකොට මම හිතන්නේ මෙහෙම කියොත් එහෙම මොබයිල් ෆෝන්ස් වගේ සාමාන්‍ය මොබයිල් ෆෝන්ස් ලංකාවේ ඇමරිකාවටත් වඩා සීක්‍රට් දියුණු ප්‍රචලිත වුණා. සාමාන්‍යයෙන් එක්කෙනෙක්ට අවම වශයෙන් සිම් දෙකක්වත් තියෙනවා ලංකාවේ. අවම වශයෙන් සාමාන්‍ය සිම් තුනක් තියෙනවා. අවම වශයෙන් සිම් දෙකක්වත් තියෙනවා. එතකොට ලංකාවේ ඉතාම ශීඝ්‍රයෙන් රේඩියෝ channels ප්‍රචලිත වුණේ ඉතාම සුළු කාලයක. ඉතින් ඒක නිසා මේ සංගීතයේ ගැටලුවක් තියෙනවා. එතකොට දැන් මේ වගේ සෙටප් එකකට ආයතන සම්බන්ධ වෙයි යම්කිසි ශේෂ්ත්‍රයක මේ ලෝන් එකක් හෝ එහෙම සර්ටිෆිකේෂන් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් වෘත්තීය පුහුණු අධිකාරිය හැටියට මම හිතන්නේ හිටපු සභාපති කෙනෙක් ඉදිරියට මට කියන්න පුළුවන් මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඉන් ප්‍රින්සිපල් මම හිතනවා ඒක අපිට සපෝට් කරන්න පුළුවන් වෙයි කියලා. එතකොට අපිට STFL එකත් එක්ක එකකතාවයකට ඇවිල්ලා අපි STFL එක හරහා අපි ඒගොල්ලන්ගේ RPL සිස්ටම් එකට ගන්න බලමු. මොකද කවුරු අකමැති වුණත් කැමති වුණත් ව්‍යවසායකත්වයේ දියුණු වෙච්ච රටවල් තමයි දියුණු වෙන්නේ. තවදුරටත් රජයේ රස්සාවල් කියන එක මේ තරුණ ජනතාවගේ අතර පොළු සිහිනෙන් ගිහිල්ලා මේ අංශයේ SME sector එකේ lot of overlapping. දැන් මේක තමයි අපි මේ හැමෝම කතා කරන්නේ networking නැතිකම ගැන තමයි මේ කතා කරන්නේ.
ඒකට විසඳුමක් විදියට අපි අපේ ගරු අමාත්‍යතුමා විභාගීය වංශමතුමා කැබිනට් පේපර් එකක් ඉදිරිපත් කරා දිස්ත්‍රික්ක 25 මේ බිස්නස් සර්විස් සෙන්ටර් 25ක් ස්ථාපිත කරන්න. ඒකට අපි කියන්නේ one stop service center කියලා දැන් කතා වුණා අපට වෙලාවට ඒක අනුමත වුණා. ඒකට දැන් ක්‍රියාමාර්ග ගානමින් යනවා. එතකොට මම මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ මොඩල් එක කෙලින්ම බාධා කරගන්න පුළුවන් මේ බිස්නස් සර්විස් සෙන්ටර් එක. ඊළඟට මේක ඇතුලේ ඉන්නේ රාජ්‍ය අංශ විතරක් නෙවෙයි. අපි කියන ඔබතුමාලාට නෙට්වර්ක් වෙන්න කියලා. තමයි වෙලාවෙම ජනතාවට කියන මේ එකතු වෙන්න කියලා ඒකට රාජ්‍ය අංශ එකතුවක් නැහැ මම බොහොම පැහැදිලිව ඒක කිව්වා. මම ඊයේ බලපුවාම තියෙනවා මේ SME සෙක්ටර් එකට සම්බන්ධ වෙන රාජ්‍ය ආයතන අමාත්‍යාංශ 9කට ඇතුළුව පළාත් සභා නැතුව 24ක්. පළාත් සභාවත් එක්ක තියෙන සංඛ්‍යාව සහ ඊළඟට දිස්ත්‍රික් ලේකම් කාර්යාල ප්‍රාදේශීය ලේකම් කාර්යාල විකුත් නැතුව ඒවත් ගත්තොත් 4500ක්. මේවා එකතුවක් කොහොමදවත්? එතකොට ඔබතුමාලාගේ එකතුවක් ගැන අපි මෙතන ඉඳලා කතා කරාට වැඩක් නැහැ. එහෙමනම් මේ සර්විස් සෙන්ටර් එකේ පිහිටුවීමේ අරමුණම වෙන්නේ ඔය ඔබතුමිය කතා කරපු ඔය ටික පහසු කරලී. මිනිස්සු කරප්ෂන් නිර්මාණය වෙන්නේ රාජ්‍යතන්ත්‍රයේ මෙන්න මේ අනුමැතියින් කියන එකට යටත්. මේ අනුමැතිය අපිට පුළුවන් නම් ව්‍යාපාරිකයෙක් ගෙදර ඉඳලා ඔන්ලයින් අනුමැතියක් ඉල්ලුවාම මේ අනුමැතිය දෙන්න පුළුවන්. අපි හිතමු කිසියම් ගාණක් charge කරන්න පුළුවන් ඒ රෙජිස්ට්‍රේෂන් එක. එහෙම දෙන්න පුළුවන් තැනකට මේක ගෙනාවේ නැත්නම් ඔබතුමිය කියපු ප්‍රශ්නේ හැමදාම තියෙනවා. අර අපි කතා කරපු රාජ්‍යතන්ත්‍රයේ නෙට්වර්ක් එකයි ඔබතුමාලාගේ නෙට්වර්ක් එකයි දෙකම නෙට්වර්ක් එකක තැනක් වෙනවා මේක නැත්නම් කවදාකවත් අපේ සීයලා අපිට කිව්වා ලංකාව සංවර්ධන වෙමින් පවතින රටක් කියලා. අපි අපේ දරුවන්ට කියනවා උණුත් කවදා හරි දවසක කියයි ඔබේ දරුවන්ට මේක සංවර්ධන වෙමින් පවතින රටක් කියලා. ඒකින්ද මෙතන තමයි හොඳම තැන. දැන් තමයි හොඳම අවස්ථාව අපි දෙකම එකතු වෙලා මේ වැඩේ කරන්නේ. ඒකට අවකාශය ඔබතුමා සලසා දීම සම්බන්ධයෙන් බේන්වි සිටුවත් වෙනවා. ඒත් එක්කම මම කියපු බිස්නස් සර්විස් සෙන්ටර් එකට ඔබතුමා කිව්ව ඉන්කියුබේටර් එක අපි ලින්ක් කරන්න හදනවා. අර පෙරවැඩු මධ්‍යස්ථාන ව්‍යාපාරික පෙරවැඩු මධ්‍යස්ථානයේ විශ්වවිද්‍යාල තියෙනවා අපිට දැන් 15ක් විතර. මේ විශ්වවිද්‍යාල පර්යේෂණ කරනවා තමයි. ඒ විශ්වවිද්‍යාල පර්යේෂණ ඇප්ලයිඩ් රිසර්ච් ද කියන ප්‍රශ්නේ අපිට තියෙනවා. ඉතින් මේ ආයතන වල වැඩ ගන්න වෙනවා නිකන් හිතියට ඒගොල්ලෝ වැඩ කරන්නේ. එතකොට අපිට එකතු වෙලා අපට ඕන පර්යේෂණ මොනවද කියලා විශ්වවිද්‍යාලයට යෝජනා කරන්න වෙනවා. ඒ පර්යේෂණ ක්‍රියාත්මක කරන්න තමයි ඉන්කියුබේටර් හදන්නේ. දැන් අපි එක ඉන්කියුබේටරයක් තියෙනවා වයඹ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ කෘෂිකර්ම ෆැකල්ටි එකේ ඇග්‍රිකල්චර් ෆැකල්ටි එකේ අපි දැනට සාමාන්‍ය එකක් හදලා තියෙනවා. ඒක ඇවිල්ලා යෝගට් හදන මිනිස්සු ඇවිල්ලා යෝගට් හදන්න පුරුදු වෙලා ඒකේ ප්‍රායෝගිකව හදන අපිට රෙන්ට් එකක් ගන්නවා. එයාගේ යෝගට් ටික හදාගෙන එයාගේ විකුණ ගන්නවා. ඒ වගේ එක බීම් වර්ග හදන එහෙම පුළුවන් නම් ඔබතුමාලා කියලා බලන්නේ ආසන්නයේ පදිංචිව ඉන්න කවුරු හරි ඉන්නවා නම් අපි ඇත්තටම අධ්‍යයනයක් කරා මේ SME සෙක්ටර් එකට කොවිඩ් වල බලපෑම මොකක්ද තියෙන්නේ කියලා දිස්ත්‍රික්ක 25ෙම සාම්පල් සර්වේ එකක් කරා. ඒකෙන් අපි තොරතුරු අනාවරණය කරගත්ත මම දැනට පබ්ලිෂ් කරන්නේ ඒක අපි එන සතියේ අතිගරු ජනාධිපතිතුමාට ටාස්ක් ෆෝස් එකකට අපි ප්‍රසන්ට් කරනවා. ඊට පස්සේ මම පබ්ලිෂ් කරනවා ඒක. ඒකේ කියනවා ඔය කියන අද කතා කරපු සියලු දුක්ඛ දෝමනස්යන් ඒක ඇතුලේ කතා කරනවා. ඒවා බිඳුකට අරගෙන මම ඒක ඉදිරිපත් කිරීමක් කරනවා. මම ඒකෙන් පස්සේ කතා විශේෂයෙන්ම චේම්බර්ස් වලට අපි ආරාධනා කරනවා ඊළඟට ඔබතුමාලා අපි පියවරෙන් පියවර මේක ලොකු කන්සල්ටේෂන් ප්‍රොසෙස් එකක් අපි හදන්න වෙනවා. joint action plan එක national action plan එක කොහොමද අවුරුදු 3ක් 5ක් 10ක් යනකොට අපි මේ සෙක්ටර් එක ගන්න කියලා. මොකද 42ක් GDP එකට දැනට කන්ට්‍රිබියුට් කරන්නේ SME සෙක්ටර් එක. මේ 2014 සංඛ්‍යාවලට ඔබතුමා කියපු ප්‍රශ්නේ තියෙනවා. data නැහැ අපිට. data තියෙනවා දැන් වල කොට ගහකට වහගෙන මේවා දෙන්නේ නැහැ, ෂෙයා කරන්නේ නැහැ. මේ රාජ්‍ය අංශයේ තියෙන ප්‍රශ්නයක් මෞලික අංශයේ ඔබතුමා කිව්වා වගේ ප්‍රශ්නයක් තියෙනවා. මේව තියෙන තාක්කල් මේ රට මෙහෙම තියෙන්නේ. ඒකින්ද මේ වැඩේට අපි එකඟයි. ඔබතුමාගේ මේ වැඩේ තව ටිකක් අපි මේක ඩිස්කස් කරමු. ඉන් ඩීටේල් වරින් වර කතා කරලා අපි කොහොමද මේක බද්ධ කරන්නේ කියලා.
සියන බලකායට කොහොමද ස්තුතිවන්ත වෙනවා මේ නෙට්වර්කින් මේවා තමයි අපිට අවශ්‍ය වෙන මිනිස්සු තනි තනියෙන් ඇවිල්ලා බැංකු ගාවට කියන බැංකු දෙන්නේ නැහැ අර උතුමාතු වගේ චේම්බර්ස් වලට පුළුවන් නම් ඒගොල්ලන්ගේ වගකීම අරගෙන චේම්බර් මේක දෙන්න ඒ තැනට ආවදට විතරයි අපිට මේ බැංකුවට බණිනකොට තරමක් හරි නවත්තන්න වෙන්නේ එහෙම තැනකට මේක ගේන්න පුළුවන් නොහැක්කක් නොමැත ඒක තමයි අපේ තේමාව මේ ඕන දෙයක් කරන්න පුළුවන් ඇයි වෙනත් රටවල් වලට කරන්න පුළුවන් නම් සිංගප්පූරුවට කරන්න පුළුවන් නම් මැලේසියාවට පුළුවන් නම් ජපානට පුළුවන් නම් ඒ අපිට බැරි කියන තැන ඉඳගෙන අපි එකතු වුණොත් අපි එක වැඩසටහනකට ගොනු වුණොත් අපිට මේක කරන්න පුළුවන් ඒ ගොනුව කරන්න මම කැප වෙනවා මගේ පැත්තෙන් මම මේ ලබන සතියේ ඉඳලා මේ වැඩසටහන යනවා ජොයින්ට් ඇක්ෂන් ප්ලෑන් එක මම මෙතුමාත් එක්ක අපි කතා කරා ඒක ඇතුලේ ඔබ සියලු දෙනාගේම නියෝජනය තියෙවි ඒක ඇතුලේ අපිට වගකීම් පැවරෙන්නේ මොනවද කියන එක ඒක ඇතුලේ කොලැබොරේෂන් තිබේවි ඒ ටිකත් එක්ක අපි ඉස්සරහට යන්න උත්සාහ කරමු ඒ ඉල්ලීම කරමින් ඒකට සහාය ඔබතුමාලාගේ සියලු දෙනාගේම ඉල්ලා සිටිමින් ඔබතුමාලා දැනුම මට අවශ්‍යයි කුසලතාවය අවශ්‍යයි ආකල්ප හදාගන්න එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ මිනිස්සු වෙනස් විදිහකට හිතපු මිනිස්සු හිතලා තමයි ලෝකයේ අද මේ තරමටවත් මෙතෙන් ඇවිල්ලා තියෙන්නේ ඒ අපි අර සාම්ප්‍රදායික විදිහට කියොත් මේක කරන්න බෑ ඒක නිසා අපි යම් දේවල් කැප කරන්න වෙයි ඒ සමහර දේවල් එක්ක අපිට එකතු වෙන්න වෙයි එකතු වෙන්න එක වචනයක් ඇති එක තේමාවක් ඇති අපිට තරහ වෙන්න වේද වෙන කොච්චර දේවල් තිබ්බත් ඒකින්ද මේ රට අපේ මේ ලංකාව අපේ මේ රට හැමදාම මේ තත්ත්වය තියාගෙන බෑ ඒකින්ද මේ නායකත්වයක් ලැබිච්ච වෙලාවේ අපි මේ නායකත්වයෙන් ප්‍රයෝජන ගමු මම මේ කාටවත් පිටකසන් කතා කරනවා නෙවෙයි අපිට ආයේ මේ වගේ නායකත්වයක් ඉතිහාසෙ කවදාවත් පහළ වෙන්න දාන්නේ එතුමන්ත් එක්ක හොඳ ගමනක් යන්න පුළුවන් ඒ නිසා අපි එකතු වෙලා මේ වැඩේ කරමු කියන ආයතනය කරමින් මම නියත වෙනවා බොහොම ස්තුතියි මම ව්‍යාපාරිකයෙක් විදිහට ඇත්තට මොන දෙයක් ගැටලුවක් තියෙනවා මේකට මම කියනවා අදහසක් විදිහට රක්ෂණ සමාගමක් එකතු වුණොත් හොඳයි කියන මොකද මම කුෂිකාර්මික ක්ෂේත්‍රයේ නිලන ව්‍යාපාරිකයෙක් විදිහට සමහර කාලවලට පාරිසරික බලපෑම් වලට මම ලක් වෙලා ව්‍යාපාර කටයුතු අඩාල වෙනවා එතකොට මට එන පාඩුව මම මේ ණය යෝජනා ක්‍රමය යටතේ ණය ලබා ගත්තොත් මට ගෙවන්න හැකියාවක් නැති වෙනවා. ඒක නිසා ඒ වගේ මම හා සමාන වෙනත් ව්‍යාපාරවලටත් ඔය ප්‍රශ්න ඇති සමහර විට. එතකොට මේ අවදානම කවුද ගන්නෙ කියන එකට මම යෝජනා කරනවා රක්ෂණ සමාගමක් මේකට ඇතුළත් වුණොත් හොඳයි කියන එක. ඕගොල්ලන්ගේ මේ ඇප් එක හරහා එන සම්බන්ධතාවයට වියදම් කරන්න. වියදම් කරොත් ඒ වියදම් කරන ප්‍රමාණයට ඔයගොල්ලන්ට ප්‍රතිලාභ නැති වෙනවා. තමයි ගෑනන කරාලා එන්නේ. ගෑනන කරාලා ඉන්නේ. එහෙම නෙමෙයි මේකේ. මේකේ බද්ධ වීම එන්නේ. තාම දරුණු බද්ධ වීමකට තමයි ඇති කරන්නේ. මොකද සියලු ප්‍රශ්න එන්නේ මේ ඇප් එක සමානට මේ තුනක් විතර මන්සොක් සොලියුෂන් එකක් තියෙනවා. ඔය යන්නේ නෝනේ. දැන් අපි මේ කොවිඩ් තිබ්බා කියලා අපි නොමින් ගොඩක් වැඩ කරගෙන ඉන්නවා. අනේ ඒක මම මේ අවස්ථාව කොහෙද ගන්න තව මට අමුතු විදිහට කියන්න විශේෂයෙන් ව්‍යාපාරයකට සාමාන්‍යයෙන් තාම සතුටු අවස්ථාවකදී ඇසුල් ස්පේන්නේ නැහැ කන්නේ නැහැ ඒක මත කියයි. තාම දුක්ඛිත අවස්ථාවකදී ස්පේන්නේ නැහැ කන්නේ නැහැ. අපි මේ චේම්බර් සම්පර්කයේ ගියේ ඕගොල්ලන් ව්‍යාපාරවලින් වැටුණත් ව්‍යාපාරවලින් තාම ඉහළ ජයග්‍රහණයක් ගත්තා. සාමූහික දැක්ම කියන එකට ගියේ. ඒකට ඕගොල්ලන්ට සතුටු නිසා ගියේ එක්ස්පීරියන්ස් අංගෙන්නෝ ගියාම වෙන පාඩු ටික අයින් කරලා. පුස්තකයන් මිස්. එහෙනම් සිහි කල්පනාව අත්‍යවශ්‍යයි. ව්‍යාපාරික සීලය නැත්නම් ව්‍යාපාරික විනය අත්‍යවශ්‍යයි. ව්‍යාපාරයයි ගෙදරයි එකට බද්ධ කරන්න එපා. ඒක ආයතන දෙක. විශේෂ සූත්‍රාංශයට අදින ලොකුම ගැටලුව මාත්‍ය කඩේ කරන්නේ නා මොනයික කොට කරා. එක්ක මොන කඩේ කරන මාත්‍යල සිගරට් අරගෙන ටික කුමිලා ඉතින් ඒක දරන්නේ නැහැ. يعني මේ ඩිසිප්ලින් එකක් ඒ ප්‍රකාරයෙන් ඒකට තමයි නිපුණතාව සම්බන්ධ වෙන්නේ. ඒක තමයි නිපුණතාව. ඒ අපිට accounts නෙමෙයි. accounts වලට දෙන ගෙදර ඉන්න වාණිජ්‍ය කරන ළමයි තුන්නේ ඇඩ්වාන්ස් එක කරලා. accounts නේ. සම්පත්තියනේ. අන්තියවන සල්ලි ගෙවන කොහොමද? සිද්ධායවන පශ්චාත්පය යන ගෙදර.
මේක මෙන්න මේ සංස්කෘතිය මේ කල්චර් එක අපි හදාගන්න. ඒ හින්දා තමයි මම හිතන්නේ මම මේ දෙන්නගේම මම තාම මේ මම දෙන්නත් කතාව ගන්නවා. ඒකේ පසුබිමේ තියෙන්නේ සම්පත් පාවිච්චි. මේ සම්පත් පාවිච්චි නොකිරීම තමයි මම මේ විශේෂයෙන් මේ ඉතින් මම තමයි ඒක කීයක වැරදිද දැන්නේ මම තාමත් රසවත් රස විඳින කෙනෙක්. මොකක්ද මම ආපහු දෙන්න බලන්න. ඒ වගේ අස්සෙන් එන මේ දැනුම මේ එකක් මම දැක්කේ සංවේදීතාවය විශ්ලේෂණය කරනවා. ගඩොලියක් කියන්නේ. ඒ ඇත්තට මේ දැනුම පිටපස්සේ තියෙන මේ ව්‍යාපාර වලට දෙන සංවේදීතාවය වගේ එකක්. මොකද ඒවා ගන්න නැකට. ඔයගලන්ට විවිධ උදාහරණ එහෙම ගත්තොත් විතරයි ඔයගලන් ව්‍යාපාරේ සාර්ථක ෆයිනෑන්ස් වාගේම ටෙක්නොලොජි එකයි නොලෙජ් එකයි හරි වැදගත් වෙනවා. අපි ඉන්නේ එතන. අපි පිනක් කියන ආයතනයේ මූලිකව කරන්නේ ෆයිනෑන්ෂල් ටෙක්නොලොජි. නමුත් අපි ඇප්ස් පැත්තෙන් ගොඩක් ඉදිරියට ගිහිල්ලා තියෙන කම්පැනියක්. ඒ කියන්නේ කොහොමද අපි මම හිතන්නේ සෙන්ට්‍රල් බැංකුවේ ඒ ඩිරෙක්ටර් මහත්තයා කිව්වා වගේ කොහොමද ඇප්ස් පැත්තේ තොරතුරු මොකද අපිට කොච්චර වේගෙන් මේ තොරතුරු ලබා ගන්න පුළුවන්ද අන්න ඒක මත තමයි අපේ කම්පිටිටිව්නස් එක එන්නේ. අපේ මේක. ඉතින් ෆිනැප් කියන්නේ ඇත්තටම අපි තොරතුරු තාක්ෂණය සපයා දෙන කම්පැනියක්. අපේ කම්පැනිය මූලිකව බැංකු මූල්‍ය සමාගම්, ශුද්ධ මූල්‍ය සමාගම් වලට ලබා දෙනවා. ඊට අමතරව මෙතනදී මේ කන්සෙප්ට් එකේ අපි මේ කන්සෙප්ට් එක ඩෙවලොප් කරන්න අවශ්‍ය තොරතුරු තාක්ෂණික සහයෝගය ලබා දෙනවා. දැන් මෙතනදී අපි කතා කරන්න බලන්නේ මේ ටීම් එකත් එක්ක මේ කන්සෙප්ට් එක මූලික දෙයක් එනවනේ SDFL එකේ. ඊපස්සේ මේක කට්ටියගේ ideas එක එක්ස්පර්ට් පැනල් එකක් ඉන්නවා, මෙන්ටරින් සෙන්ටර් එකක් ඉන්නවා. මේ ඔක්කොම එකතු වෙලා යම් කිසි විදිහට අවසානයේ process එකක් හැදෙනවා. ඒ process එකේ ටෙක්නොලොජි සපෝට් එක තමයි අපි. ඒ වගේම ටෙක්නොලොජි එකක් නේ ඉඳවස knowledge එකක් දෙනවා. මොකද උදාහරණයක් ගත්තොත් වියට්නාම් කියන රට දියුණු වෙලා තියෙනවා. මට මම ඒක අහන්න කියලා තියෙනවා. වියට්නාම් එක Samsung එක එනකොට $3 billion ඉන්වෙස්ට්මන්ට් එක එනකොට කොරියාව වලින් වියට්නාමේ හැපුණේ $3 billion කියන එක නෙවෙයි ටෙක්නොලොජි එක. මම හිතන්නේ අපි මෙතන ඔක්කොම අය කතා කරන්නේ මමත් බැංක කෙනෙක් සම්පත් බැංකුවේ සල්ලි අපිට සල්ලි දෙන්න පුළුවන්. එතකොට ෆේල් වෙන්න පුළුවන් එක පොසිබිලිටි එක තමයි ටෙක්නොලොජි එක. මොකද මම මාකට් කෙනෙක් වගේ මොකද ඔයා කම්පිටිටිව්නස් එක තියාගන්නේ. අපි තරංකාරීත්වය ගත්තොත් දේශීය තරංකාරීත්වය තියෙනවා, රීජනල් කම්පිටිෂන් එක තියෙනවා, ග්ලෝබල්. මොකද අපිට දෙයක් ඉඳදී ගන්න ඕන ප්ලැට්ෆෝම් එකකට ගිහින් ඉඳදී ගන්නනේ. අපිට තියෙනවා Amazon තියෙනවා, Alibaba තියෙනවා. එතකොට ලංකාවේ බලොත් කප්පුක තියෙනවා. ඒක ටෙක්නොලොජි එක ලොකු රෝල් එකක් ප්ලේ කරනවා මේ SME එකේ. ඒ කොයි විදිහේ තොරතුරු ඔයගොල්ලන්ට ඕන වෙන්නේ ඔයගොල්ලන්ගේ බිස්නස් එක කරන්න. Once again I'm telling technology is the differentiate factor in any business. ඉතින් ඒක ලබා දෙන එක තමයි මූලිකව ෆිනැප් එකේ රෝල්. අනිත් පැත්තෙන් අපි ගත්තොත් ડોක්ටර් දැන් ඉවැලුවේෂන් වගේ දේවල් වලදී අපි හිතමු ඔයගොල්ලන්ගේ චේම්බර් එක හරි මොනවා හරි ඉන්ස්ටිටියුට් එකක් රිස්ක් මැනේජ්මන්ට් එක පැත්ත මේව ඇත්තටම මම හිතන්නේ සෙන්ට්‍රල් බැංකුවේ මහත්තයා කතා කර කාර්යයත් එක්ක යද්දි ව්‍යාපාරයේ අවධානම කළමනා කරන්නේ අපි යන මේ වගේ දේවල් වලදී අපිට දෙන්න පුළුවන්. මූලිකව තොරතුරු තාක්ෂණය සහයෝගය අපි ලබා දෙන සහ ඊට අවශ්‍ය කන්සල්ටේෂන් එක ලබා දෙන එක තමයි ෆිනැප් එකේ මේ. දැන් මේ කොවිඩ් ප්‍රශ්නය ආවට පස්සේ මම මොන දුන්න ගැටලුවක් තමයි සමහර මේ ඒ කියන්නේ ඒකේ මල් හදන එකට ඕන කරනවාද තයිලෝ පවුඩර් කියලා එකක්. ඒක සාමාන්‍ය කඩවල නැහැ. ඉතින් ඔන්ලයින් ඒක පර්චේස් කරන්න විදිහක් තිබුණේ නැහැ මට. එතෙන්දී මේ රාමුව තුළ තියෙනවද මොකක් හරි ඒ වගේ අපිට පර්චේස් කරන්න පුළුවන් ඔන්ලයින් හරි ඒ වගේ මොකක් හරි ෆැසිලිටි එකක් අනුරුද්ධ මහත්මයාට ප්‍රශ්න යොමු කරනවා. ඔව් අපිට ඒක ඒ කන්සෙප්ට් එකත් එක්ක පුළුවන් කරන්න. එතකොට ඔයගොල්ලන් තේරෙන්නේ නැති කස්ටමයිස් සප්ලයි දෙන්නම සම්බන්ධ වෙනවා. මේ ටෙක්නොලොජි එක ගෙනල්ලා අපි කරන්න හදන්නේ මේ තමයි. අතන. පැහැදිලිද? එතකොට ඔයගොල්ලන්ට යන කාලය ඔයගොල්ලන්ට කටයුතු කරන්න යන කාලය අපි අඩු කරන්නේ. මොකද ටයිම් එක හරි වැලියබල්. ඉතින් එතකොට ඔයගොල්ලන්ට සර්ච් කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට
මොනවාගේ ක්වොලිටි එකද උනේ ටික. හැබැයි කරන්න අපිට අර මේ මහත්තයා කිව්වා වගේ ඩේටාබේස් එකක් ඕන. මොකද මේක කරන්න ඩේටාබේස් එකක් එක තමයි අපි කරන්නේ. තොරතුරු අවශ්‍යයි. ඉතින් මේවා අපි ස්ටෙප් බයි ස්ටෙප් ඇඩ් කරනවා. ඒක තමයි මේ සියන ඒ ටීම් එකම විතරක් නෙවෙයි ඒකේ ඔබතුමාලගේ සමාජික විතරක් නෙවෙයි අනිත් ස්ටේක් හෝල්ඩර්ස්ලාගේ ඉන්ෆර්මේෂන්ස් ටික අවශ්‍ය නැහැ. ඉතින් අපි මේ concept එක develop කරද්දී අපිට අපෝ කාලෙත් එක්ක අපිට ඒක දොස්තරලා ඒක අවශ්‍යතාවය සපුරන්න පුළුවන්. එන්ටරි සෙන්ටර් එකට කොහොමද ඒක සමාජිකත්වයේ අපේ ඒ ආන්සර් දුන්නේ කියලා දැනගන්න. ඒ කියන්නේ වලකින් ඒක පුදුරේ ඉන්නවද? එන්ටරි සෙන්ටර් එකේ නෑ එතන මේ එන්ටරි සෙන්ටර් එකේ පිටුමාත්‍යා කියන්නේ පිටුමාත්‍යාගේ අදහසට අනුව ඒ සෙන්ටර් එකේ ඉන්නේ සියලු අංශ පිළිබඳ මනා දැනුමක් තියෙන අය තමයි එන්නේ. එයාලා මේ අක්ෂර බෙන්ට කියන අක්ෂර සපයන්නේ නැහැ. දැන් පොඩි ළමයෙකුට අක්ෂර පුංචි කාලේ ඉඳන් අම්මහලා කරනවා වගේ ආහාර සමාන එකක් කරනවා ඊට පස්සේ එයාට කක්ෂණ දැනුම තියෙනවා බැංක දැනුම තියෙනවා ටීවී දැනුම තියෙනවා කවුන්ටර් දැනුම මේ කොහොමද එක්ක ටිකක් කරලා තමයි මෙන්ටරින් සෙන්ටර් එකේ. ඒවල මේ තුමගේ කියපේට පොඩි එකක් ඉස්තිරිමක් කරන්න ඕනේ. මේ ඇප් එකේ තියෙන වැදගත්ම දේ තමයි ස්වයංක්‍රීයව අපිට රෙකෝඩ් කරන්න. ඒ පොත්පත් අපි ඉන්නේ ඒ වුණා කොන්නේ. ඒ හරයන කොහොමද ස්වයංක්‍රීයව නිර්මාණය. ඒ කියන්නේ විශාල කාලයක් අයිමැටි බදු ගෙවන්නගෙන යනකොට ටිකක් ප්‍රශ්නේ ඉන්නවා. ඒක බදු ගෙවන්න බෑ. ඒ නිසා ඒක තමයි වැදගත්ම සංකල්පය. සියලු අවශ්‍ය ලියකිය විදි එතන අය හරයන සියලු ලියකිය වාර්තාංශ තමයි තොරතුරු තාක්ෂණයේ මූලික අදහස. ඒක අපි ඒ සියලු තොරතුරු අපි යොමු කරනවා මේක වෙනවනේ පරිවේෂණ සහ සංවර්ධන කියලා අංශයක. මේ පරිවේෂණ සහ සංවර්ධන අංශය තමයි මේ ආචාර්ය පිටුමාත්මයා කියන්නේ මෙන්න මේ දේවල් මේ දේවල් වලට අපි ඉස්සරහට ලෑස්ති. රාජ්‍ය ආයතනයක් ඉඳලා ග්‍රාම සේවකට වැඩි මේ කාර්යභාරය. මේ ග්‍රාම සේවක දන්නවනේ මේකේ කවුද හතු හදන්නේ කවුද මල් වවන්නේ ඕන් ළඟට අපි යන්නේ ඩෝ ස්ටෙප් එකට. කියන්නේ අපි හැමතිස්සෙම බලාපොරොත්තු වෙන්නේ ව්‍යවසායකයා ඒ කියලා. ඒ රාජ්‍ය නිලධාරීන් එතනට ගිහිල්ලා මොකද හැමතිස්සෙම අපි අහුවදී කියනවා ග්‍රාම සේවක ෆීල්ඩ් එකේ කියලා. හැබැයි මගේ ගෙදරට නම් ඡන්දකොලේ බෙදන්න යන කවදාවත් ග්‍රාම සේවක ඇවිත් නැහැ. ඔයගෙන ආර්ථික ඔබතුමන් කියපු ආර්ථික නිලධාරියා මං ඉන්නවද මම මේ 125කට රැකියාව දෙනවද කියලා මම හිතන්නේ දන්නවා කියලා. දැන් මම කියන්නේ ඒගොල්ලෝගේ ඡන්දනාම ලේඛනය තියෙනවා නම් මේ ඇප් එක අර විදිහට ඩෝ ස්ටෙප් එකේ ග්‍රාම සේවක මට්ටමින් කරන්න පුළුවන්. තව කාරණාවක් තමයි ඔයගොල්ලෝ මට අහන්න කියලා මේ පිළිගත්ත කතා. දැන් කම්පන උසාවියට ගිහින් කියලා හිතන්නේ නැහැ මම ගිහින් කියනවා. ඇත්තට මට උනේ ඒ කම්පන උසාවියෙන් ආපු ඩිංගුම මට ලැබුණේ නැහැ. ඒකට මට නඩු දාලා තිබ්බා. මම එතනට ගියාම ඇත්තටම උසාවියකට ගියාම අපිට තියෙන්නේ මේ ආතතියක්. ඕක කරනවා අපිට ඊගේ PDF නොගෙවන්න සමහරට සාධාරණ කාරණා තියෙන්න පුළුවන් මොනවා හරි ව්‍යාපාර වැඩිවීමක් අවස්ථාවක්. ඕක කරනවා අපිට සිලෙක්ට් කරනවා වැරදි කරුවද නිවැරදි කරුවද කියලා. අපි වැරදි කරුවා කියලා සිලෙක්ට් කරනවා හරි දඩ ගෙවන්න. මාතෘකාවට දැන් කම්පන උසාවියට යන්නේ නැතුව ඔන්ලයින් ගෙවන්න ක්‍රමයක් ඇතුළත් කරන්න පුළුවන් කියන එකත් පොඩ්ඩක් අර මගේ ප්‍රශ්නය මෙතන කම්කරු දෙපාර්තමේන්තු සම්බන්ධ ලේකම් කෙනෙක් ඇවිත් ඉඳින්න. ඇත්තටම මේවා අපිට තියෙන ගැටලු. ඒ කියන්නේ එතනට ගියාම කියනවා මේ මුගක් ව්‍යාපාර කරන්නේ ඇත්තටම සාධාරණ ව්‍යාපාර කරන්නේ. සේවකයා අතින් ගොඩක් අඩුපාඩුකම් වෙලා ඒගොල්ලෝ ගිහිල්ලා ඒගොල්ලෝ කෙලින්ම යන කම්කරු එකට වැඩට එන්නේ නැහැ නිවාඩු ගන්නවා ඒකක්වත් එතන මේ වෙන්නේ අපි තමයි වැරදිකාරය වෙන්නේ. ඒ නිසා දීමක් කරනවා කියන සල්කා බලන්න ප්‍රැක්ටිකලිටි කියලා හිතන්න. ව්‍යවසායකයෙක් විදිහට අපි යම් වාණ්ඩ නිෂ්පාදනයක යෙදෙනවා නම් දේශීය වගේම විදේශීය වෙනකොට කරා යන්නේ වාණ්ඩයේ අස්තිසි උසස් මට්ටමකට නිමාවකට තියෙන ඕක තමයි අපිට උඩ අධිකරණයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම කැමති දැනගන්න මේ ෆිඩැක් ඇප් එක හරහා ප්‍රමිතිකරණය සම්බන්ධ වාණ්ඩ ප්‍රමිතිය සම්බන්ධයෙන් සමානවයි දෙයක් මේ හරහා සිදු වෙනවද කියලා. මූලික අවස්ථාවේදී අපි හඳුන්වා දෙන ඇප් එක යම් අවස්ථාවකදී වෙනියුම් කරන්න වෙනවා අනිවාර්යයෙන්. දෙන්නේ වෙන්නේ ඒක කේස් බයි කේස් විදිහට ඇවිල්ලා දැන් සිද්ධි මේ වශයෙන් එක එක්කෙනාට අවශ්‍ය තියන දෙයක්. ඒක පොදු මට්ටමකට අරගෙන එතෙන් තමයි මේ ඇප් එක ඇතුළට අපිට යන්න වෙන්නේ. ඒකට අපි මූලිකව දැනට සංකල්ප දැනට සකසලා තියෙන්නේ
අවශ්‍ය මූලික අවශ්‍යතාවයන් ටිකයි මේ පසුබිම තුළ එන අවශ්‍යතාවයන් ටික තමයි මේ අපේ කාර්ය අපි ගන්න. දෙවෙනි අදියේදී අනිවාර්යයෙන්ම වෙනවා ඊට එහා ගිය සේවාවන් සම්පාදනය කරගන්නේ කොහොමද කියන එක. සමහර වෙනතනදී මේ ඊකොන් කියන්නේ ඔව් මේ ඇප් එක වෙන නමකින් වෙන විදිහකින් තව ඇඩ් වෙන්න පුළුවන්. එතන අලුත් ඇප් එකක් එන්න පුළුවන්. දැන් කොහොම මම කරලා වාචි කරනවා ප්‍රීමි කියලා ඇප් එකක්. මේ ප්‍රීමි කියන ඇප් එකෙන් ඕන දෙයක් කරන්න පුළුවන්. ඒකට ඒකට ඩිස්කවුන්ට් ගොඩාක් එනවා. ඒ වගේ මෙතන සමහර දේවල් වල නියම වටිනාකම රුපියල් 10ක් ගෙවන්න නම් රුපියලට කරන අවස්ථාවල වලට අපව වර්ධනය වෙලා යනවා. කියන්නේ සේවාවන් වැඩි දියුණු වෙනවා, සේවාවේ මිල අඩු වෙනවා. ඒ ඔක්කොම එකට එන්න පුළුවන්. ඒකද අත්‍යවශ්‍යම මාකටිං ඒ වගේ දේවල් එකයි දාත් මිල ගන්න. ඒ ඔක්කොම ලබා දීමේ ක්‍රම වේදයන් වලට ඇප් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකට මේ මුද්‍රකාංගයට අතිරේක මුද්‍රකාංගයක් කරනවා. මේක දැන් අපි කාර්යවල ප්‍රතිකාරවල සිද්ධ වුණා. මම ප්‍රායෝගික පැත්ත විතරක් මම මේ බලන්නේ මේ මොඩල් එක ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියලා. අපි මේක බලාපොරොත්තු වෙන ගම්පහ දිස්ත්‍රික්කයට ව්‍යාප්ත කිරීමට බලාපොරොත්තු වුණා. දැනට මම ගම්පහ ආසනයේ තමයි මේ මොඩල් එක ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඒ ප්‍රධාන කාර්යය තියෙන ග්‍රාම සේවක කොට්ටාස 101ක් තියෙනවා. ඒ ග්‍රාම සේවක 100 කොට්ටාස 101කට දැන් මම අපි ව්‍යවසායකයන්ගේ අලුත් කණ්ඩායම 140ක් විතර තෝරගෙන තියෙනවා. ඒ අයට ව්‍යාපාරය කරගෙන සඳහා කොමන ආකාරයෙන්ද මූලික ප්‍රතිපාදනය ලබා දෙන්න පුළුවන් කියන්නේ. ඊටදී අපි බලාපොරොත්තු වෙන අපේ නිලධාරි මණ්ඩලය දැන් පත් කරලා ඉන්නවා. අපි ඒකේ වගේ සත්‍ය වශයෙන්ම මෙයා මේ ව්‍යාකරණය කරනවා කියලා අපි වාර්තාවක් ලබලා ඒ වාර්තාව ඔබතුමාලාට යොමු කිරීමේ ඒක ගන්න ඔබතුමාලා මේ වැඩි අතම සත්‍ය වශයෙන්ම කරනවා කියලා. මේ ක්‍රියාත්මක ක්‍රමය තමයි දැන් අපි ඊකාගෙන ඉන්නේ. ඒක අපි මේ වගකීම ගම්පහ සේනා විසාකෙන් සංගමයේ වශයෙන් අපි මේ වගකීම ගන්න මෙයා නිශ්චයකාරව කරනවා කියලා අපි වාර්තාව දෙනවා මේක නම් සුසුයි කියලා. ඒ අනුව ඔබතුමාලාට යම් කිසි මූලික පාඨමාන ලබා දෙන්න හැකියාව ලැබේ. ඒ අනුව ක්‍රියාත්මක කිරීමට මේ කටයුතු කරලා මන්ත්‍ර සාර්ථකත්වය ලබා ගැනීමට අපිට හැකියාව ලැබේ කියලා. මේ මයික්‍රොෆෝන් එකට මම කතා කරන්න බය නැහැ. හැබැයි හැමෝම අද උදේත් මට මගේ වෛද්‍යවරයෙක් මම අපි දෙන්න ડોක්ටර් නැට්ට කියලා ඉස්සරහට කරනවා. ආතතිය පිළිබඳ ඔක්කොම යුරෝ ඩිස්බික් කියලා මේක ඉන්ෆෙක්ෂන් එකක් නෙමෙයි. මේක තියෙන පර්සෙප්ෂන්. මේ පර්සෙප්ෂන් කියන වචනේ ජයදන මහත්මයා මම වෝඩ්ප්‍රෙස් එකේ මම හම්බෙන්න කියලා ඉන්නකොට ප්‍රශ්න කිපයක් ගන්න හැබැයි ඇමතිවරයෙක් ඇහුවා එතුමාගෙන් හැදුණා මේ සර් මේ පර්සෙප්ෂන් කියනස කිව්වා මොකද්ද ඒකේ තේරුම කියලා. ජයදන මහත්මයා පර්සෙප්ෂන් කියලා මම කිව්වා ධර්ම අවබෝධය අත්දැකීම. අද මෙතන සිදුවුනේ දැනුම සහ අවබෝධය දුන්නා දැන් ඕනේ මේ විවසායකයන්ට අත්දැකීම දෙන්න. ඒ නිසා අර මුල නස්රුදීන් ඒ කතාවක් තියෙනවා එක මිනිහෙක් මහා කළු මේ එළිය ලයිට් කරුවක් ළඟ බිම වැටිලා පේනවා. ඒක මොනවද වෙන්නේ යතුරු. මෙතනද වැටුනේ. නෑ යතුරු වැටුනේ ගෙදර ගේ කළුවර ඒක මම මෙතන හොයන්නේ කියලා. මම හිතනවා අද උතුමන්ලා මේ ගෙන යන මේ ක්‍රියාදාමයේ මේ රටේ සුළු මාධ්‍යයේ සියලු විවසායකයන්ට යතුරා ගෝල්ඩන් කී එකක් යතුරා වේමකට මම ප්‍රාර්ථනා කරනවා. මෙතෙක් කල තිබිච්ච දේවල් ගැන මෙතන ඉඳලා අහනකොටත් කුසුමේ දෙනවා. මම හමුදාවේ එක්තරා චිත්‍රපටයකට මට සිද්ධ වුණා මේ පෙර පුහුණුවකට යන්න මේ ට්‍රේනින් එකේදී පාන්දර 4ට අපි වරන් ගිහලා පල්ලකට දාලා ට්‍රේන් කරනවා. එතන මම ආගමික හමුදාවට කියනවා දැන් රෙඩි එන් ෆයර් කියලා. මම හිතන අවුරුදු 70ක ඉතිහාසය බලනකොට වෙලා තියෙන රෙඩි ෆයර් ඒ විභාගය කොහොමද තිබෙන්නේ කියන්නේ. මේක මේ වෙනස් වෙනවා. තව එකක් තමයි දැන් ඔබතුමිය හොඳ කාරණා මතු කරලා හොඳ කාරණාවක් මතු කරලා මම ඇමතිවරු 4 දෙනෙකුට එක්තරා රටක මම ඒ රටේ නම කියන්නේ රටේ අගනුවර කොළඹ රට හොයාගන්න. ඒ රටේ ඇමතිවරු 4 දෙනෙකුට මම දුන්නා යෝජනා ඒ එකම යෝජනාව 4ක් මොකක්ද? හෙට දවසේ තරුණයා ගැන අද දවසේ කතා බහ කියන ඕ ලෙවල් ඉවර වෙන්න ඉස්සෙල්ලා තරුණයාට මේක දෙන්න.
මම ප්‍රොෆෙසර් ගුප්තගෙන් ඉගෙන ගන්න නවදේවගේ මට හෝටල් කළමනාකරණය ඉගෙන ගන්න මේ හෝටල් පාසලට දුන්නා මම ගිය ඒ කාලේ ඒ තමයි මම ඉගෙන ගන්නකොට ප්‍රොෆෙසර් ගුප්ත කිව්වා මේ හැම මිනිස්සෙකුටම මුල මැද අග කියලා තියෙනවා. ඊළඟට හැම මිනිස්සෙකුටම hidden talents තියෙනවා. සංගවිච්ච දක්ෂතා තියෙනවා. අපේ රටේ අයගේ සංගවිච්ච දක්ෂතා හොයන්න ක්‍රමවේද කවුද තියෙනවා. මම හැදුවා වැඩසටහනක් කරලා දුන්නා එකම එකයි සරයි එක කළේ එක්තරා රජය ආයතනයේ ස්ටිග්මා මේක නැති කරන්න. මොකද මේසන් බාස්ලා වඩු බාස්ලාගේ මේ ප්‍රශ්නේ එම්බැක්කේ 1555 විදිහට බලන්න වෙනවා ලෝකයේ විවිධ රටවල සංචාරය. ඒක හදලා තියෙන්නේ වඩු කාරණේ. තාජ්මහල් හදනකොට සීග්‍රේ හදනකොට ලෝකේ පළවෙනි ස්විමින් පූල් එක ගල උඩ හදනකොට මේසන් බාස්ලා මේ අභිමානය දෙන්න මේක වැඩසටහනක් මම හදුවා එකවරයි. අපි මේ සියලු දේවල් අරගෙන අපි මේ රටේ ජනතාව මේ අයට කියමු බොහොමත් ආත්ම ශක්තිය ගන්න ආත්ම අභිමානය අසන්න. ඒ නිසා ඔබතුමාත් මේ ඉංග්‍රීසි භාෂාව මම එක්තරා හෝටලයක ඉන්නකොට එක්තරා අමාත්‍යවරයෙක් ඒ රටේ ප්‍රබලවර ඒව ප්‍රෙසිඩන්ට් එක ගන්න කියලා ලයිස්තුවා. මම කිව්වා අබතුමාට කරුවාමේ තුමරි මට සුද්දන්ට ඉංග්‍රීසි උගන්වන්න සිංහල උගන්වන්න වෙලාවක් නැති කියලා. එයා මට කෝල් කරලා මොකද මේකේ තේරුම කියලා. මේ ළමයින්ට ඉංග්‍රීසි බෑ හැබැයි මට සුද්දන්ට සිංහල උගන්වන්න වෙනවා. ඒ නිසා ඔබතුමා කිව්ව එකත් භාෂාව. ඒ නිසා මේ සිළු දේවල් අරගෙන බලනකොට අපි හැම තිස්සෙම කිව්ව ඔබතුමා මේ කිව්වා මේ දනුනිලෝ ගියා කියලා මහින්ද රාජපක්ෂ මහත්තයා වෙන්න අපරන් ගියේ නෑ. මම ගියේ නෑ මම කොහොම යන්නේ නෑ සංගම් වලට මම අවසාන වශයෙන් වෙලාව ගන්න නෑ තාම කෙටි නිසා මම මේ මෙන්න මේ දේ විතරක් කියනවා මම මේ හෝටල් කල්පනා කරන වගේම ආපෙති පිටපත විශ්‍රාම වගේම මේ රෝහල් වල විශ්‍රාම කීපයක් මේ කරන දේශන නර්ස් නෝනාට තියෙනවා ආර්පා right patient right position right dose right time right course දැන් මම කියන කරුණා කරලා ඒ වගේ සුද්ධ සුළු මාධ්‍යමේ විවසායකයන් කරුණා කරලා ඒ වගේ ආදාරන එයත් නැගිටවල රටත් නැගිටගෙන මූල්‍ය පාසුකම් ලබා දීමේ ක්‍රමවේද මේ තිබෙන හනමිටි මේ ඔක්කොම පැත්තක දාලා ක්‍රමවේද අතුරුව එයාට අපි මැනේජ්මන්ට් වල උගන්වනවානේ cost conscious cost control income generating cash management මේවා ගම් මට්ටමේ කියලා උගන්වන පුතිකාර අපිට මතකයි වෑන් එකක් එනවා ටාසන් ෆිල්ම් එක පෙන්නනවා අන්තිමට ඒගොල්ලෝ එස්කෝප් එක ටික විකුණලා යනවා ගමින් ගමට ගිහිල්ලා මේ අන්ත වූ අසරණ වූ මේ රටට පළදායි මිනිස්සු කරන්න පුළුවන් ඒ ක්‍රියාදාමය කරන්න ඒ වගේ පියවරක් ගන්න වන්න එකක් හොඳ දෙයක්. ඒ නිසා සමුනාත සිල්දනාටම බොහොම ස්තුතියි මට සමන් දුන්නාට ඔබතුමාට බොහොම ස්තුතියි මේක ආරාධනා කළාට අවසාන වශයෙන් මම කියන්නේ මේ ව්‍යායාමයේ තාමත්ම හොඳ ව්‍යායාමයක් වෙනවා. අද දවසේ ගත දුර්පාර්ශ්වික සාකච්ඡාව ඉතා හොඳ දෙයක් බොහෝ වෙනවා. ඔබතුමා කිව්වා වාගේ ඔබතුමා මේ පැත්තේ ඉන්නකොට ඒ පැත්තේ අර පැත්තේ ඉන්නකොට අර පැත්තේ මම දැක්ක ඔබතුමා මේ පැත්තේ මේ ඉන්නකොට අපේ පිටිපස්ස හැරවලා අපිට කිව්වේ මම දැන් ඔයගොල්ලෝ පැත්තේ ඉන්නේ කියලා. මම ඒක රජයේ සේවකෝ මේ විවසායකයන්ට පිටිපස්ස හරවන්නේ නැතුව ඒ අයව ඉන්නකනේ ඔස්වාතියන මක්නිසාදයක් මේ රටේ අභිමානීය රට ලෝකෙ වෙන කොහෙවත් මම රටවල ගිහින් නිසා කියන්නේ ඉන්නකනේ උත්සවයක් තබන්න මේ අත දෙන්න සිළු දෙනාටම ජය වේවා. ඔබට සාදු වෙන්න දැන් අද ඉතාමත්ම අපේ නිපුණ සංවර්ධනයට සහ අපේ අමාත්‍යාංශයට අමතක නොවන දවසක්. ඒකට එක කාරණාවක් තියෙනවා. අද අපේ අමාත්‍යාංශයයි අපේ මෙතුමා ලේකම්වරු දෙන්නේ එකවර වේදිකාවට පැමිණීම මගේ ඉතිහාසෙම කවදාවත් දැනගන්නේ නැහැ. මම මේ මායිතිනේ අවුරුදු 10ක් විතර වැඩ කරලා තියෙන විවිධ තනතුරු වල මේක ඉතාමත්ම හොඳ අවස්ථාවක් අපේ මේ ඉදිරි ගමනට. මෙතනදී මේ විවිධ ආත්මේ විවිධ ප්‍රශ්න ගැන අපේ විද්වත් මණ්ඩලයෙන් කරුණු ඉදිරිපත් වුණා. මෙතුමා කිව්වා දැන් මෙතෙන්දී අපි හදන්න කියලා එක එක කණ්ඩායම්. දැන් අපි මෙතන කතා කරුවේ අර මොඩල් එකේ හරියට අවසානයේ අපි ආවේ නැහැ. නමුත් මේ මොඩල් එක හැදීමට අවශ්‍ය
කරුණු අපිට ආවා. අපි ඊළඟ අවස්ථාවේ ඊළඟ කොටගමදී තාමත් ඉක්මනින් අපි ඒක කරනවා. එතකොට අපිට ඉතාමත්ම හොඳ ක්‍රියාත්මක කළ යුතු මොඩල් එකක් එළියට එනවා. අන්න ඒකයි මෙතනින් උනේ. ඒ නිසා මම මේ ආයතනය වෙනුවෙන් මම තාමත් විශ්වාසයෙන් ඔබතුමාලට මේ මම කියන්න හදන්නේ කෙටියෙන් මෙතෙන්දී ජාලගත වීම වෙළඳපොළ ප්‍රාර්ථනය තාක්ෂණය ඉන්කියුබේෂන් සහ නිකුතල් සංවර්ධනය සහ SME ආයතනයේ ලේකම්තුමයි මම ආත්‍යංශයේ මේ ආයතන දෙකම එකට සම්බන්ධ වුණා. අන්න ඒකයි තාමත් අද ඇතුණු හොඳම ප්‍රතිඵලය. අපි හිතනවා ඉදිරියට මේ ආයතන දෙක ගහවෙලා අපේ පැත්තේ නිකුතල් සංවර්ධනය, බුද්ධිය පුහුණුව, කාර්මික දැනීම මේ ඔක්කොම ඉදිරියට ගෙනන්න පුළුවන්. මේක විශාල ආයතන පද්ධතියක් මේ අමාත්‍යාංශයට තියෙන්නේ. නමුත් අපි මෙතනත් එක්ක අපි මේක එකම වෙලා තමයි මේ අපිට ගෙනියන්න පුළුවන් වෙන්නේ සුද්ධ සුළු මධ්‍ය පරිමාණ සංඛ්‍යාවන්ගේ දේශීය ආර්ථිකයට ලැබෙන දවය. අපි මේ යන්ත්‍රය ඉදිරියට ක්‍රියාත්මක කිරීමට ශක්තිය අපිට ලැබෙයි. අපි මෙතන සිට අපි එකම අපි වැඩි කරමු. ඔබතුමා කිව්වා වගේ අපිට එක එක සිලෝස් වල එක මේ රාම වල වැඩ කරන්න බෑ. අපි ඔක්කොම එකම වෙලා වැඩ කරන්න ඕනේ. ඒක තමයි අපිට ප්‍රතිඵලය ලැබෙන්නේ. ජාලගත වෙන්න ඕන. අපි ඒකෙන් සිනර්ජයිස් කරනවා කියන්නේ අපි ඔක්කොම එකම වෙලා මේ වැඩේ ඉදිරියට අරගෙන යමු. තම බොහොමත් විශ්වාසයෙන් මේ ආයතන සභාපතිවරුන් මේ කාර්යය ඉටු කර ගැනීමට නොහිතු විදුවන්තමට අපිට ප්‍රතිඵලයක් ලැබීම ගැන අපි ඉදිරියට මේක ගෙනියනවා. බොහොම ඉක්මනින් අපි ක්‍රියාත්මක කරනවා මේ මොඩල් එක. ඔබතුමාලගේ අදහස් යෝජනා ලියලා අපිට ඒ ලබා දෙන්න කියලා. ඉතින් අප ආයතනයේ සභාපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලය ඔබතුමාලාට කරන ආරාධනය පිළිගෙන මෙම වැඩසටහනට අද සෙනසුරාදා දවසේ සම්බන්ධ වීම සම්බන්ධයෙන් අප අමාත්‍යාංශයේ ලේකම්තුමා ඒ වගේම කුඩා හා මධ්‍ය පරිමාණ අමාත්‍යාංශයේ ලේකම්තුමා ඇතුළු අපගේ නිපුණතා සංවර්ධන අරමුදල නියෝජනය කරමින් පැමිණි අධ්‍යක්ෂක මණ්ඩලයට සහ සම්භාවනීය සියලු ඔබතුමියන්ලාට නිපුණතා සංවර්ධන අරමුදලේ සභාපතිතුමා ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලය වෙනුවෙන් මම ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා.